තියෙන්නේ එයාගේ මේ කමෙන්ට් එක තියෙන්නේ එයා කියන්නේ මේ ශුන්‍යතාවය ക്ഷേම භූමියක් වගේ නම් ക്ഷേම භූමිය තුලද යම් හට ගැනීම ඇත්නම් ශුන්‍යතාවයෙන් එහා අභිශුන්‍යතාවයක් කරා යා යුතුයි නේද? ඒ සඳහා චලනය වන මනස හෝ සිතේ චලනය නොවන ස්වභාවය දැකිය යුතු නොවේද? ඔය කියන කතාව ඕගොල්ලන්ට කොහොමද ඔබ තේරෙන්නේ? ඉතින් ඔය එයා කියන අභිශුන්‍යතාවය තමයි අභිශුන්‍යතාවය කියන්නේ. ඒ කියන්නේ හරියට. අතරමැද එකක් නැහැ. හරියටම හරි. අර අධිශුන්‍යතාවය කියලා කියන්නේ අර ඔයා කිව්වා වගේම මේ අපි කියන ශුන්‍යතාවය ඇවිල්ලා ඒක විතරයි. ඒ කියන්නේ කොන්ෂස්නස් කියන එක විතරයි. රූපර්ට් ස්පයිරර් කියන විදිහට කොන්ෂස්නස් කියන එක තමයි මේ අධිශුන්‍යතාවය කියන්නේ. ඒ කියන්නේ කොන්ෂස්නස් කියන එකෙන් තමයි මේ ඔව් කියන්නේ. sorry. නෑ එහෙම නැත්තම් අර මේ අපි දැන් ඔය අර භාවනා කරනකොට අර නිහඬ නිස්සසල තැනට යන එක ශූන්‍යතාවය කියලා ගන්නව වෙන්නත් පුළුවන්. අන්න හරියෝ. ඒක නිහඬ නිස්සසල තැනේ අර තාම සංඥාවන් පහළ වෙන ස්වභාවය. ඒ කියන්නේ සංඥාවක් වශයෙන් තියෙන මේ නිහඬ නිස්සසල ස්වභාවය තමයි ඔය ക്ഷേම භූමිය කියලා හිතන්නේ. නමුත් ඒක තුලත් අර සිතිවිලි එකපාරට එන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක තුල ස්වභාවයක් දැනෙන්න පුළුවන්. ඒක තමයි ඔය යම් හට ගැනීම ඇති වෙන්න පුළුවන් කියන්නේ. හැබැයි ඒකටත් පල්ලෙහාට මම කියන්නේ අර අපි අතරමං වුණාම ඒ කියන්නේ අපේ ස්වභාවය නැති වෙලාම ගියාම ඒ කියන්නේ අපි අර මම කියන්නේ තලයෙන් තලයට ගිහිලා මමත්වේ නැති වෙච්ච ගමන් එතකොට නැති වුණාට පස්සේ ආයි ඇති වෙන තැනක් නැහැ. ඒක තමයි අධිශුන්‍යතාවය කියලා කියන්නේ. මෙයා හිතන්නේ කියන එකයි මට තේරෙන්නේ. මොකද ඒක තමයි අර රූපර්ට් ස්පයිරර් කියන්නේ මේ කොන්ෂස්නස් කියලා. ඒ කියන්නේ අන්තිමටම තියෙන එක තමයි කොන්ෂස්නස්. ඒ කියන්නේ එතන අපි ආයේ ඇතිවීමක් නැහැ. ඒකයි තමයි කියන්නේ. මේ අපි ශුන්‍යතාවයේ තුල නම් ජීවත් වෙන්නේ අපි මම කිව්වනේ. ශුන්‍යතාවය කියන එකේදී අපේ පැත්තෙන් බැලුවම කියන නිර්වචනය තමයි සංකල්ප වලින් තොර තැන. ඒ කියන්නේ කිසිම සංකල්පයක් මතුවෙන්න බෑ එතන. එතන සංකල්පයක් නැහැ. ඒක තමයි සංකල්ප වලින් තොර තැන. දැන් ඔය කියන එක මම අර කිව්වේ දැන් මම දැන් මේ ප්ලේ කරන්න යන්නේ මෙයාගේ රූපර්ට් ස්පයිරර්ගේ උත්තරයක්. එයා උත්තරයක් දෙන කෙනෙක් අහන ප්‍රශ්නෙට කර්මය ගැන අහන ප්‍රශ්නයකට ඒ ටිකක් මේක බොහොම ගැඹුරු එකක්. ඊටාම ගැඹුරු එකක් අර චින්තක කිව්වා වගේ. ඒ නිසා මේක අපි බොහොම සීරුවෙන් කරගෙන යන්න ඕන වැඩක් මේකේ. ඒ නිසා අපි ටිකක් බොහොම මේ ස්ලෝලි එකින් එක මෙයාගේ මේ විස්තරය බලමු. මේ time is the ultimate reality of our experience. Our entire experience takes place in time, the universe, in time and space. The universe appears in time and space. The world appears in the universe. And then at some stage we are born as a body into the world. In that body there is a brain. In that brain there is a mind. And in that mind there is consciousness. That's the normal view of things. And therefore, as a concession to that view of things, the teaching says, depending on your thoughts and activities, when you die, all that happens is that your body dies, and all the store of unspent energies in your mind will roam around. They don't quite say where, but because nobody's ever seen that kind of store of unspent energies floating around in time or space. Okay, we'll call them that's it. Let's make up a place called Bardos. That's fine. So that's a nice kind of fits. So that then these unspent energies float around in the Bardos for a while, and then at some stage they, in order to spend themselves,
they need a body to release these energies, so they take another body. Now, if they're lucky, if they've behaved well and had nice thoughts, they get reincarnated in California. If they're not so lucky, it's... Shropshire are for the few elite who have behaved so impeccably well that and then, okay, it's bad luck, they spend their time in Shropshire, they do their best to improve themselves, they have nice thoughts and do nice deeds, they die. Their store of unspent energies is not quite as large as it was, and it has been to a certain extent purified of all the nasty bits. So there's more chance next time they'll get born, maybe not in California, but nearby Sedona or somewhere like that. මම මෙතන නවත්තන්න මම චින්තක කිව්වා වගේ මම හිතන්නේ මේක නිකන් ටික සාරාංශ කරලා කිව්වම ලේසි. මේක අර වචනයට කියනට වඩා දැන් මෙතන මෙයාගේ ප්‍රශ්නේ මේ අහන්නේ මේ මොකද්ද මේ වෙන්නේ කර්මය කියන්නේ මොකද්ද? එහෙම නැත්නම් ඊළඟට අහන්නේ මෙයාගේ ප්‍රශ්නයක් අහන මේ එක්කෙනෙක් මැරුණාම මොකද වෙන්නේ කියලා. ඒ අපේ තියෙන එනර්ජි වලට. එනර්ජි කියන්නේ ඒ අපේ සිතිවිලි ඒ මාලාවට. දැන් මෙයා මේ විස්තර කරන්නේ අපි බුදුහාමුදුරු දේශනා කරන අපි අර කර්මය කියන්නේ අපි ඔක්කොම දන්න. දැන් මේ යුරෝපියන් කට්ටියට මේගොල්ලන්ට තේරෙන්නේ නැහැ මේ රීඉන්කාර්නේෂන් එහෙම නැත්නම් රීබර්ත් කියන එක ගැන. ඒකට තමයි මේ විස්තර කරන්නේ. මෙයා කියන්නේ මේක හරියට දැන් අපි බොඩි එකයි මයින්ඩ් එකයි නැති වෙනකොට හැබැයි අපේ මයින්ඩ් එක ඇතුලේ තියෙනවා අපේ ක්ලස්ටර් ඔෆ් අර concept ටිකයි අපේ සිතිවිලි ටිකයි අපේ ඔය තියෙන ඔය කියන්නේ අර විඥානය. අපේ කියන විඥාණයට එකතුලා තියෙන ටික ඒක අපේ බොඩි එකෙන් එළියට ගිහලා වෙන කොහේ හරි ඉන්නවා. දැන් මෙතන මේකලෝ මෙහෙම එළියට ගියාම මේ අර ටිබෙටියන් මේකක කියන ආහඳුරු කියන වගේ කියන එකට බගෝන් කියලා කියන්නේ අර විඥානය කියන එක. විඥානය කියන එක සැරසැර එළියට ගිහලා ඉන්නවා. ඉතලා මෙයා නම් කිව්වේ අර එහෙම ඉන්න එක්කෙනෙකුට සමහර වෙලාවට එයා ඉපදෙන්න පුළුවන්. එයා හොඳ පින් කරලා තියෙනවා නම් හරි හොඳ දේවල් කරලා තියෙනවා නම් එයා ඉපදෙන්න පුළුවන් කැලිෆෝනියා. කියලා මෙයා කියන්නේ කැලිෆෝනියා කියන්නේ කැලිෆෝනියා උන්තර සල්ලි දිනවා හරි මේනේ. ඒකින් තමයි මෙයා නිකන් හොඳ පැත්තකට දාලා කියන්නේ. කැලිෆෝනියාවෙම දෙන්න පුළුවන් කියලා. ඒක තමයි මේ කට්ටිය hina වුනේ. ඊට පස්සේ මෙයා කියන හැබැයි ඒකම දැන් සමහර වෙලාවට ඔය ඔක්කොම තියෙන අය නෙමෙයි. සමහර වෙලාවට සමහර කෙනෙක් මේ ඊටත් වඩා හොඳට පිරිසුදු වෙච්ච කෙනෙක් ඉන්නවනම් ඒ කියන්නේ එයා තව ටිකක් පිරිසුදුව තියෙනවා නම් එයාගේ හිතවිලි ඔක්කොම හොඳ වෙලා එයා සමහර වෙලාවට ඉපදෙන්න පුළුවන් සෙඩෝනා වල. සෙඩෝනා කියලා කියන්නේ ඇත්තටම මම ඉන්න මේ ස්ටේට් එකේ තියෙන හොඳ තැන. ඒ කියන්නේ සෙඩෝනා කියන අපිට වඩා පොඩ්ඩක් උඩට ගියාම තියෙන මේ ෆීනික්ස් ඊළඟ සෙඩෝනා. සෙඩෝනා කියන තැන නිකන් ස්පිරිචුවලි හුඟක් හොඳ තැනක් කියන එක තමයි මේ හැමෝම වගේ පිළිගන්නේ. එතන ඉපදෙන්න පුළුවන් කියලා තමයි මම කියන්නේ. ඒක තමයි මෙතන අදහස් කරේ. දැන් අර අපි ගෙනාපු කර්ම ශක්තිය නිසා අපි එක තැනක ඉපදෙනවා. ඔය හැරි ඉපදෙන්න පුළුවන් කියන එක තමයි මම කිව්වේ. ඒක තමයි එක මොඩල් එකක්. දැන් එයා කිව්වේ ඒක තමයි සාමාන්‍යයෙන් මේ පිළි අරගෙන තියෙන දැනට තියෙන මොඩල් එක කියලා මම විස්තර කරනවා. මේ දැන් මෙහි ඉන්නේ වෙස්ටර්න් අයටනේ. දැන් ඒගොල්ලන්ට පිරුදු වෙන්න නැත්නම් මේගොල්ලෝකින් ඒක හොඳට සාමාන්‍යයෙන් අවබෝධයට අරන් තියෙන්නේ. ඒ නිසා තමයි ඒගොල්ලෝ කියන්නේ මේ කර්මය මොකක්ද කියලා ප්‍රශ්නේ අහන්නේ. ඊළඟට අපි මරුණාට පස්සේ මොකද වෙන්නේ කියලා. ඒ අහන ප්‍රශ්න තමයි දැන් මම උත්තර දුන්නේ. ඔය සාරාංශය මම කිව්වේ මොකද ඔක අපි වචනේ කරනට වැඩිය මේ සාරාංශය ඔයගොල්ලන්ට දැනෙන්න පුළුවන් කියලා මට හිතෙනවා. ඒ සාරාංශය ගැන මේ චින්තක ඔයාට මුකුත් තියෙනවද මම ඇඩ් කරන්න ඒකට. මම කිව්ව ටික හරිද ඔක්කොම? තව ටිකක් ඇඩ් කරන්න තියෙනවා. ඔව් ඒකේ අර පොඩි එකක් තියෙනවා. එයා කියන්නේ මරුණට පස්සේ අර මේ හිතේ මයින්ඩ් එකේ තියෙන මේ වැය නොකරුණු ශක්තිය unspent energy තමයි ඒ සැරිසරන්නේ ඔය මේ වෙන ශරීරයක් එනකම්.
ඊට පස්සේ ඒ ශරීරය තේරෙන්නේ අර තමුන් එකතු කරලා තියෙන එනර්ජි එකේ පිරිසිදු භාවය උඩ හරියට හරි. කියන එක. බොහොම හොඳයි. බොහොම හොඳයි ඒක මතක් කරපු එක. ඒ කියන්නේ එතන අන්ස්පෙන්ට් එනර්ජි කියලා කියන්නේ අපි එකතු කරගත්ත අර විඤ්ඤාණයේ ගෑවිලා තියෙන මඩ ටික හොදලා දාලා අපි ඉන්නකම් අපි හේතුවන. කියන්නේ අපි භාවනා කරලා හරි මේවා කරලා හරි අපි ඒ ටික අයින් කරලා දැම්මනම් අයින් කරලා දාපු තරම තමයි. ගොඩක් අයින් කරලා දැම්ම එකට තමයි මේ අර එයා කියන්නේ ස්පෙන්ට් එනර්ජි කියලා. කියන්නේ අපි ගෙනාගෙන තියෙන අරගෙන තියෙන මේ එක කර්ම ශක්තියවල් තියෙනවනේ ඒවා ටික ගෙවලා දැම්මනම් ඒක ගෙවලා දානවා කියන එක කියන්නේ ඒක විදවනවටත් වැඩිය ඒක අතහැර දානවා. අපි අර භාවනා කරලා හරි ඒ වගේ දෙකකින් අපි අතහැර දැම්මට පස්සේ එතකොට එයා එයාගේ එනර්ජි ටික අඩුයි. ඒ නිසා එයා සමහර වෙලාවට කරදර නැති තැනක ඉපදෙන්න පුළුවන් මේ කැලිෆෝනියා වගේ. හැබැයි ඒ වගේම තව ඊටත් වඩා හොඳටම පිරිසිදු වෙච්ච කෙනෙක් නේද? අපි තුමු දැන් එයාගේ අර ඉතුරු වෙලා තියෙන එනර්ජි ටික බොහොම පොඩ්ඩයි නා. ඒ ටික විතර නම් යවන්න ඕනේ. අන්න එයා ඉපදෙයි සමහරවල්ලාට සෙඩෝනා වගේ තැනක කියලා කිව්වා. සෙඩෝනා වල ඉන්න මිනිස්සු ඒගොල්ලෝ කියනවා නිකන් මේ ගොඩක් වෙලාවට ඒගොල්ලෝ අර එන්ලයිට්මන්ට් වලට ගිට්ටු කට්ටිය තමයි එතන ඉපදෙන්නේ කියලා. ඒක තමයි එතන කිව්වේ. හොඳ එකතු කිරීම චින්තක හොඳට අහලා තියෙනවා. හරි හොඳයි. හරි නේද? එහෙනම් අපි ඉතින් දැන් අපි අනිත් එකට යමු නේ. චින්තක දැන් එතකොට මේ සැරිසරනවා කිව්වහම මේ මරණය ඇති වුණාන් පස්සේ එක්කම ගිහිල්ලා හිට මේ පිළිසිඳ ගන්නව නේද මේ අපේ එනර්ජි එක සැරිසරනවා කියපුවම තවත් ප්‍රමාද එහෙම වෙනවද? මෙහෙම ඒක අර බුද්ධ ධර්මයේ තියෙන විදිහට අපි බුද්ධ ධර්මයේ තියෙන විදිහට අපි ඔයා කියන්නේ අර මේ භවාංගයේ චුති උප්පත්තිය නේ. එතකොට ටග්ගලා එක තැනක් ගන්නවා කියන එකනේ. දැන් ඔය වගේම අර තියෙනවා සමහරවිට මේ වලත් කියලා දිනවා මේ අපි දැන් සමහර වෙලාවට වෙන ආත්මයක් ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ මේ මනුෂ්‍ය ආත්මයක් නෙවෙයි වෙන ආත්මයක් ගන්න පුළුවන් කියලා දිනන බුද්ධ ධර්මයක. පෙරේතෙක් වෙන්න පුළුවන්. හරි මොකක් හරි වෙන්න පුළුවන් කියලා. එතකොට ඒක තමයි මෙතන මම අදහස් කරන්නේ. ඕක තමයි අර ගන්ධබ්බ අවස්ථාව කියලා බුද්ධ ආගමේ තියෙන්නේ. ඒ කියන්නේ ශරීර වෙන ශරීරයකට යන්න කලින් තියෙන අවස්ථාවත් ඒක එවලම යන්නත් පුළුවන්. ඒක තව කල් ගිහිලා යන්නත් පුළුවන්. ඒ අතරතුර ගත වෙන එක තමයි ඔය ඒ කියන්නේ ඔය ගන්ධබ්බ අවස්ථාව පාවිවි ඉන්නවා කියන්නේ. ඒ කියන්නේ. හරි. හරියටම හරි. කොහොමද? හරි. හරි නේ. එහෙනම් අපි ඊටු ටික දාන්න. මේ කර්මය කියන්නේ මොකද? එහෙම නැත්නම් මරුණාට පස්සේ මොකද වෙන්නේ කියන එක මෙයා කිව්වේ අර එනර්ජි ලෙවල් එක කියලා එකකින් අදහස් කරේත් අර අපි ගෙනලා තියෙන කර්මයේ ගෙවලා ඉවර කරලා එහෙම නැත්නම් අපේ කෙලෙස් අඩු කරලා තිබුණා නම් කවුරු හරි මානසික වෙලා කෙලෙස් ටික අඩු වුණා නම් ඊට පස්සේ ඉපදෙන තැන වෙනස් වෙන්න පුළුවන් කියන එක. ඒ කියන්නේ අපේ චුති වෙලා උප්පත්තිය අපි වෙන තැනක ගන්න පුළුවන්. ඒ ගන්න තැන එක විදිහට වෙන්න පුළුවන්. එකක් වෙන්න පුළුවන් අර හොඳ තැනකට යන්න පුළුවන්. ඒ වගේම හිතට වඩා හොඳ අර භාවනා යෝගී ඉන්න තැනකට යන්න පුළුවන් කියන එකෙන් අදහස් කරේ අර අපේ ඉතුරු වෙලා තියෙන මේ ඒ කියන්නේ කෙලෙස් වල ප්‍රමාණය මත කෙලෙස් අඩු අය ඒ වගේ හොඳ තැනක මතුවෙන්න මේ ජීවත් වෙන්න කියන්නේ අපහු බොඩි එකක් ගන්න පුළුවන් කියන එක තමයි මෙයා මේ කිව්වේ. හරි. ඊළඟට බලමු. So and then with this approach, with this view, it's possible to explain things like why the concentration camps happened. It's easy. The guys that did the perpetrating were just the really bad guys. And actually, the poor guys that were suffering were also really bad ones. They deserved to suffer. So... Or they could be purifying their karma. Or they were given this gift of suffering in order to purify this unspent. There are various interpretations of it. And although when we hear these interpretations, it's not very satisfying. All we could do, in order to... how could that be satisfying?
You just have to believe it. You just have to think, okay, my master told me it was like that. Therefore, it's like that. We don't know it's like that. It's not our experience. So it's only the relief we get from adopting that attitude is only as strong as our belief that it is true. But our beliefs are so fickle. What happens if your master dies and you find another master and he says, no, it's not true? What are you going to do then? Are you going to cling on to your old belief in order to get some relief from the pain of this suffering? Yeah. It doesn't work. As you know, at best, it's a belief that we cling to. Right. But actually, the more deeply we go into our experience, the less possible it is for us to cling to any belief. So then what we're left with is a mystery. I mean, it's to me, it seems that there's such a diversity of Well, hang on, experience. before we get to the mystery. දැන් මෙතනදී අපි ආයි ඒ ටික කරමු. මොකද එයා කිව්වේ දැන් අර මේ ඔය අපි දැන් කියවන අර එනර්ජි අතහැර දාපු අය තමයි අර වගේ මේ හොල්තනක ඉපදෙන්නේ කියලා. ඒ වගේ මෙයා මේ දැන් කතා වුණේ සමහර වෙලාවට දැන් එනර්ජි වැඩියෙන් තියෙන කෙනෙක් ඉපදෙන්නේ දුක් තැන්වල. දැන් අර කන්සන්ට්‍රේෂන් කැම්ප් එකේ ඉන්න කට්ටිය කියලා කියන අදහස් කරේ දුක් විඳින අය කොහේ හරි ගිහිල්ලා හරි කො අපිට හිරේ ඉන්න එක හරි එක්කෝ උගාම දුප්පත් තැනක ඉපදිලා වැඩ කර කලු කරදර වෙවි ඉන්න කෙනෙක් කියලා හරි ඒකත් එයාගේ කර්මයේ තිබිච්ච අර කෙලෙස් වල තිබිච්ච ප්‍රමාණය අනුව තමයි උනේ. එයා ඉපදුනේ එතන ඒකයි. ඒක ඔය කන්සන්ට්‍රේෂන් කැම්ප් එක කන්ඩක්ට් කරන එකට එයා ඉපදලා තියෙන්නේ එයා ගෙනල්ලා තිබිච්ච අර එනර්ජි නැත්නම් අර කෙලෙස් අපි එකට එනර්ජි කරට අපි සිංබා බුද්ධාගමේ තියෙන කෙලෙස් ප්‍රමාණය මත තමයි ඒක වෙලා දෙන්නේ. ඉතින් ඒක මෙයාගෙන ඒක එහෙම වෙන්නේ එයාට ඒක ඩිසර්ව්. මොකද එයා මේ වගේ කර්ම ගොඩක් එකතු කරලා තිබුණා නරක කර්ම ටිකක් ඒකින්ද ඒක විඳවනවා. ඉතින් අර මෙයා මේක කිව්වේ ඒක විඳවන එක එක පැත්තකට හරි මොකද ඒක විඳවල ඒක අතහැර දානවනේ විඳලා ඉවර වෙනවනේ. ඉවර වුණාට පස්සේ අර පුළුවන් ආපහු නිවන දක්වා යන්න කියන එක. ඒක උදව් වෙනවා කියලා මම කියන්නේ. ඒක ඇත්තටම මේ විඳවන එකිනුත් තමයි තමන්ට තේරෙන්නේ මේක දුකක් කියන එක. හරියටම දුකක් කියන එක. මේ දැන් සාමාන්‍ය ජීවිතයේ සමහරලාට අපි අහලා තියෙනවානේ. සමහර අයට මේක මේ දුකයි කියන එක තේරෙන්නේම නැහැ. මොකද ඒගොල්ලෝ හිතන්නේ ඒගොල්ලෝ සල්ලි තියෙනවා, අරවා තියෙනවා, මේවා තියෙනවා, ඔක් කරන්න පුළුවන්. පොඩක් ඩ්‍රින්ක් එකක් ගෙවුවම ඔක ඉවර වෙනවා. ජොලියේ ඉන්නවා. එහෙම කියලා හිතුවට ඒගොල්ලෝ තේරෙන්නේ නැහැ මේක දුකක් කියලා. නමුත් තමයි හරියට අපි හිතමු හොඳටම දුක් විඳින මිනිහෙක් කකුලක් කැඩලා හරි මොකක් හරි වෙලා හරි තමන්ට ජීවිතේ ගෙනේ ගන්න බැරුව හරි මහන්සියෙන් කරන කෙනාට තේරෙනවා මේක දුකක් කියලා. එතකොට තමයි යාර තේරෙන්නේ මේක හරියටම දුකක් කියලා. ඒකත් එහෙමත් වෙන්න පුළුවන් කියන එක තමයි මම කියන්නේ. මම කියන්නේ ඒකත් එක ට්‍රිගර් පොයින්ට් එකක් මිනිහෙකුට අනිත් පැත්තට හැරෙන්න. එහෙම නැත්නම් අර මේ නිවන කරා යන්න. එතකොට ඒක එහෙම වෙන්න පුළුවන් කියලා මම කියනවා. ඒක බිලීව් කරන එක. ඔය කියන කතාව ඔය දැන් අපි කතා කරපු එක හරියටම විශ්වාස කරන කෙනෙකුට ඒක ප්‍රයෝජනවත්. ඒක විශ්වාසයක්. එයාගේ විශ්වාසයක්. මම කියන්නේ ඒක එක්ස්පීරියන්ස් එකක් නෙමෙයි. ඒක විශ්වාසයක්. ඒ විශ්වාසය තියාගෙන ඉන්න කෙනෙකුට කවදා හරි කිව්වොත් එයාගේ මාස්ටර් කිව්වා. ඒ කියන්නේ ඔය කියන දේ අපි දුව බුද්ධ ආගමේ හරි වෙන ආගමකාරී නැත්නම් Hindu ආගමෙන් හරි කියනවා නම් ඔබ කරපු කර්ම නිසා තමයි ඔබ මේ විදිහට ඉපදෙන්නේ. ඒක අපි බිලීව් කරනවා නම් අපි ඒක ඒ බිලීව් කරන කියන්නේ ඒ කියන විශ්වාසයේ මත අපි ජීවත් වෙනවා. අපි ඉතින් සමහරවිට දුක් විඳිනකොට අපි හිතනවා දුක් විඳින්නේ මේ මම පරණ කරපු කර්ම නිසා එහෙම කියලා එයා ජීවත් වෙනවා. නමුත් දැන් ඒක බිලීෆ් නෑ කියන්නේ ඒක සංකල්පයක්. සංකල්පයක් මත තමයි මේක හිතන්නේ. අපි ඉතින් මම කියන්නේ අපි හිතුවා මේ මාස්ටර් නැතුව වෙන කෙනෙක් ගාවට ගියා. වෙන කෙනෙක් ගාවට ගියාම ක්‍රිස්තියානි ආගම මේක එතෙන්ට ගියාම ඒගොල්ලෝ කියනවා නෑ නෑ එහෙම එකක් නෑ. ඔයා ඔයාගේ සින් ටික ඔක්කොම දැන් මේ ජීසස් අරන් තියෙන දැන් පින් ටික කරන්න හොඳ දේවල් කරන්න එතකොට ඔයා දිවි ලෝකෙට යනවා. එතකොට දැන් මෙයා කල්පනා කරනවා ඒක හරිද අරක හරිද? එහෙම වෙන් වෙන්න පුළුවන් නේද කියන එක දැන් මෙයා කියනවා. දැන් ඒ කතාව කියන්නේ යනකොට දැන් ප්‍රශ්නය අපි කෙනාට තේරෙනවා දැන් මේක ටිකක් එයා කියන්නේ මේක ටිකක් ඒක මිස්ට්‍රි එකක්. මිස්ට්‍රි එකක් කියන්නේ අපි දන්නේ නැති දෙයක් නේ.
ඉතින් ඕන කෙනෙකුට ඕන එකක් ගන්න පුළුවන් නේද කියනකොට මම ටක් කරලා මෙතන නැවැත්තුවා. නවත්තලා මම කිව්වා දැන් ඒ පැත්තට යන්නේ නැතුව අපි යමු අර කර්මය කියන පැත්තට. කියන එක තමයි ඒක තමයි දැන් මේ නැවැත්තුවේ. මම ඒකයි මෙතන නවත්තුවේ. මේ චින්තක වැඩ තියෙනවද එතනට ඇඩ් කරන්න මම කියපේකට වඩා. මෙයා නෑ කියපේ. නෑ. ඒක හරිනේ. දැන් එතනදී අර දැන් ඔය මෙයා අර ප්‍රශ්නේ අහපු කියන දැන් ටිකක් කම්ප්ලිකේට් කරගෙන මනසින් සංකල්ප හදාගෙන දැන් කියන්නේ නේද මේක අපිට තේරුම් ගන්න බැරි දෙයක් අර මේ කියනකොට මම කිව්වා නෑ එච්චර දුර යන්න එපා දැන් නවතින්න. ඊට පස්සේ උන් දැන් ඊළඟ ස්ටෙප් එකට මෙයා යනවා. We can just go a little bit closer to our experience. Because I'm trying to answer your question about cause and effect and karma, and let's now drop this whole model of karma and reincarnation on the understanding that it is based on a presumption. It is a concession to the belief that the body, was born into the world and the world exists in time and space. It's a theory of reincarnation that is in line with that belief. I believe now, that. Here, we don't have that view of experience. Our experience is not first there is time and space, then there is a universe, then there is a world, then there is a body, then there is a mind. Sorry, then there is a brain, then there is a mind, and then there is consciousness. That is not our experience. Our experience. මම මෙතන පොඩ්ඩක් නැවතුනේ දැන් මෙයා අර බේසික් වේ වෙන හැටි. එයා සික් වේ වෙනවා දැන් අර එකපාරට කිව්වා ඔය මිස්ට්‍රි කතාව ඔක්කොම අපි නවත්තලා දැන් ඔයාගේ ප්‍රශ්නේ තිබුණේ මේ cause and effect. ඒ කියන්නේ අර ඇත්තම cause and effect කියන එක එතන එයාගේ ප්‍රශ්නේ මුලින්ම තිබුණේ මේ ඇත්තම අර පටිච්ච සමුප්පාදේ ඇති වෙන හැටි. ඒ පටිච්ච සමුප්පාදේ ඇති වෙන හැටි ඊළඟ කර්ම ශක්තිය කියන්නේ මොකක්ද කියන එක තමයි ප්‍රශ්නේ තිබුණේ. ඒතකොට මෙයා දැන් අරක පොඩ්ඩක් දැන් අපි දැන් කතා වුණේ ඔය මේවා සිද්ධීන් ටික ඔක්කොම ඉපදිපිති යන කර්මය ඊළඟට ඒක විශ්වාසය මත පවතිනවා කියන ඒවායි ටික ඔක්කොම ඒවා ටික තිබුණේ අපේ සංකල්ප මතකනේ. සංකල්ප මතනේ. ඒකින්ද මෙයා කිව්වා ඒවා සංකල්ප. ඒ කියන්නේ ඒක පොඩ්ඩක් සංකල්ප ටික පැත්තකින් දාලා අපි දැන් යමු අපි ඇත්තට එක්ස්පීරියන්ස් වෙන හැටි මේක. මේකයි මෙතන හොඳ වටිනාකම තියෙන්නේ මෙතන මේ ක්ලිප් එකේ. දැන් මෙයා කියනවා මේ අපිට ඔය දැන් ඔය සංකල්ප වලින් අපි හැමදාම කියන්නේ මේ සිතිවිලි වලින් සංකල්ප වලින් හදාගත්ත එකක් නම් වැඩක් නැහැ කියලානේ. ඒ කියන්නේ ඒක සංකල්පයක් විතරයි. ඒක සංකල්පේ වෙනස් වෙච්ච ගමන් ආයෙ වෙන එකක් වෙනක්. ඒක තමයි මේ කියන්නේ. ඒ ටික අපි පොඩ්ඩක් පැත්තකට තියෙනවා. ඊට දැන් අපි බලමු මේක එක්ස්පීරියන්ස් එකෙන් කොහොමද අපි මේක දකින්නේ කියලා. අපිට දැනෙන්නේ කොහොමද කියලා. අපිට දැනෙන්නේ කොහොමද කියලා. දැන් ඒක දැන් මෙයා පටන් ගත්ත ඉස්සෙල්ලා කියන්නේ අපිට දැනෙන විදිහට අපි හිතන් ඉන්නේ මේ ලෝකෙ පිටප තිබිලා දැන් මෙහෙම අපි ඉපදුනා අපි ඉපදිලා ඊළඟට අපේ මේ කියන්නේ මේ ලෝකෙන් අපි මිනිහෙක් කියලා කෙනෙක් ආවා ඊළඟට එයාගේ මොළය තියෙනවා එයාගේ මොළේ මේ ඇතුලේ මේ හිත කියලා එකක් තියෙනවා ඒ හිත ඇතුලේ කොන්ෂස්නස් එකක් කියලා එකක් තියෙනවා කියලා තමයි අපි සාමාන්‍යයෙන් හිතන් ඉන්නේ කියන එක තමයි මෙයා කිව්වේ මේ එක මොඩල් එකක් කියලා. දැන් ඔය උතරින් තමයි දැන් ගන්න මෙයා මේ කතා කරන්නේ මේ අපි කොහොමද මේක එක්ස්පීරියන්ස් කරන්නේ කියන එක. ඒකයි මේකේ වැදගත්කම. මේ අපි ඉතින් එහාට යමු චින්තක ඔන්ලයින් ඇඩ් කරන්න හරි. හරි. හරි හොඳයි. Experience is first there is consciousness. And consciousness, if we can talk about it, imagine it as a space like consciousness. Consciousness, like time and space in the previous model, is the biggest element of experience. And inside consciousness is mind. And inside the mind is matter. In other words, the body and the world from this point of view, and this point of view is just the point of view of experience. It's not theory. It's closer to our, it's not a perfect model, but it's a model that is much closer to our experience. First there is consciousness. Consciousness modulates. It is the substance of consciousness itself that takes the shape of mind. And I mean mind in the broadest sense of the term, thinking, sensing and perceiving. And it is only thought in the form of thinking that conceptualizes separate objects made out of stuff called matter. So from this point of view, objects, the world, the body are the smallest element of experience.
ඔය ඇත්තටම හොඳට නැවැත්තේ මොකද ඔය කියන්නේ මට පේන විදිය ඔය කියන්නේ මේ ඇත්තටම පටිච්ච සමුප්පාදය. මෙයා මේ කිව්වේ අර ස්පේෂියස්නස් එක කොන්ෂස්නස් එක කියලා කියන්නේ බුදුහාමුදුරු කිව්වනේ අවිජ්ජා පත්‍ය සංඛාරා කියලා. ඒ අවිජ්ජා කියන එක ඇති වෙන්න ඉස්සෙල්ලා තිබිච්ච එක තමයි ඔය කොන්ෂස්නස් කියලා කියන්නේ. ඊළඟට අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූප කියන එක තමයි මෙයා මේ කියන්නේ අර කොන්ෂස්නස් එක තුලින් ඇති වෙච්ච අර මයින්ඩ් එක. ඒ මයින්ඩ් එක කියන එක එයා කිව්වේ මේ අරකේ සබ්ස්ටන්ස් වලින්ම ආවේ කියලා. හැබැයි එතකොට එතනදී අර අපි බුදුහාමුදුරු කියන අර තණ්හාව නිසා, ඇලීම, ගැටීම නිසා ඇතිවෙච්ච ඒ අවිජ්ජා. ඒ අවිජ්ජාව නිසා අපි සංස්කාරයක් හදනවා. අවිජ්ජා පත්‍ය සංස්කාර, සංස්කාර පත්‍ය විඥාන. විඥාන කියපු ගමන් මෙයා කියන නම. ඒ කියන්නේ මෙයා කියන්නේ මයින්ඩ් එකක් හැදුනා. ඒ මයින්ඩ් එක හැදිච්ච නිසා මයින්ඩ් එකේ තියෙන අර ස්පර්ශය නිසා අපි සංකල්ප වලින් නාම රූප කියන සංකල්ප වලින් අපි මමත්වයේ කියන එකක් හදාගෙන අපි මේ ලෝකේ කියන එකක් හදාගෙන මේ මැටර් කියන එකක් හදාගෙන මේ හැම එකක්ම තමයි අපිට තියෙන්නේ කියන එක අපි මවාගත්ත කියන එක තමයි එතන කිව්වේ. වෙන වචන වලින් කිව්වට එයා කියන්නේ අර අර්ථම තමයි. මට පේන විදිහට. ඒ කියන්නේ පටිච්චසමුප්පාදේ කියන එකේ මුල අර තියෙන පුරුක් හතර මෙයා මෙහෙම කියනවා. ඒ කියන්නේ අවිජ්ජාව කියලා මම කිව්වේ නේද? ඒ කියන්නේ මේ අර කොන්ෂස්නස් එකේ තිබිච්ච සබ්ස්ටන්ස් වලින් ආවා කියලා කියන්නේ එතන තියෙන අර අවිජ්ජාව නිසා ඇතිවෙච්ච අර සංස්කාර කියන්නේ ප්‍රෙපරේෂන් කියලා. ඒ ටික ඇති වෙලා ඊළඟට ඒක නිසා සංස්කාර නිසා විඥානය ඇති වුණා. මයින්ඩ් එක ඇති වුණා. ඒ මයින්ඩ් එක නිසා නාම රූප ඇති වුණා. නාම රූප නිසා දැන් මේ මැටර් කියන අනිත් ඔක්කොම ටික ඇති වෙලා ජාති ජරා මරණ දුක්ඛ දෝමනස කියන ඒවා ටික ඔක්කොම දැන් සිද්ධ වෙනවා කියන එක තමයි මෙයා එහෙම කිව්වේ. චින්තක ඔයාලට වෙන්නේ කොහොමද? ඒක එහෙම මේ ඉන්ටර්ප්‍රිට් කරන්න පුළුවන් මේ නමුත් එයා දැන් ඔය දැන් එයාගේ ඇත්තටම ඔය ඉස්සරහට යනකොට තේරෙයි එයා කියන්නේ දැන් අපි දැන් පටිච්චසමුපාදේ පටන් ගන්නෙ මේ මොනවාද මේ වස්තුන් වලින්නේ. ඒ කියන්නේ මොනහරි මැටර් එකකින්නේ ඒ මේ අනිත් මොනවාද පැත්තට මේ ඔව් ඉතින් දැන් එයා කියන්නේ ඒක වෙන්නේ අතනින් මයින්ඩ් එක හැදෙනවා මයින්ඩ් එකෙන් තමයි මැටර් හැදෙන්නේ. ඔව්. ඒ කියන්නේ මයින්ඩ් එකෙන් හදන දේවල් තමයි මේ ඔක්කොම තියෙන්නේ. ඔව්. ඉතින් ඒක ඔයා කියන එක හරි. ඉතින් ඔයා කියන්නේ ඒ නාම රූප වලින් තමයි අපි ලෝකයක් කියලා හදාගෙන තියෙන්නේ. අපි ජීවත් වෙන්නේ ඒකේ අපි අත්දකින්නේ ඒක. එයා කියන්නේ ඕක එන්නේ අර විදිහට කියලා. එයා ඉතින් ඔය වචන පාවිච්චි කරන්නේ නැහැ. නමුත් ඔයාගේ ඉන්ටර්ප්‍රිටේෂන් එක වැරද්දක් නැහැ. ඔව්. එතන දැන් මේවයි ඉන්ටර්ප්‍රිටේෂන් එකේ දැන් මෙයා දෙපැත්තම කියනවා. මෙයා කියනවා දැන් අපි බුදුහාමුදුරු කියලා දෙන මේ බුදුහාමුදුරු කියනකොට කිව්වේ මේ පටිච්චසමුප්පාදයේ අනුලෝමයි ප්‍රතිලෝමයි යන්න කියලා. අනුලෝම යනවා කියලා කියන්නේ අපි අර මේ මම හිතන්නේ ඒක අනුලෝම කියන එකේ තේරුම යට ඉඳලා උඩට යනවා කියන එක. කියන්නේ අපි අර දැන් මම ඉස්සෙල්ලා විස්තර කරපු එක කොන්ෂස්නස් එක තිබුණා. ඒකේ අවිජ්ජාව නිසා සංස්කාර ඇති වෙලා සංස්කාර නිසා ඇත්තරම විඥානය ඇති වෙලා විඥාන නිසා නාම රූප ඇති වෙලා නාම රූප නිසා මේ සලආයතන ඇති වෙලා සලආයතන නිසා ස්පර්ශය ඇති වෙලා ස්පර්ශය නිසා වේදනාව ඇති වෙලා වේදනාව නිසා භවය ඇති වෙලා ජාති ජරා මරණ දුක්ඛ දෝමනස කියන ඒවා තමයි ඔය මැටර් කියන ටික ඔක්කොම ඇති වෙන්නේ කියලා. දැන් ඔක ප්‍රතිලෝම යනවා නම් අපිට කිය တဲ့ මැටර්ස් ටික තියෙනවා. ඒ කියන්නේ අපි මේ දැනට පේන ස්වභාවය තියෙනවා. ජාති ජරා මරණ තියෙනවා. ඒක ඇති වුණේ කොහොමද? ජාති ජරා මරණ ඇති වෙන්නේ. දැන් එතකොට අපි දන්නවා අර උපාදාන කියලා එකක් ඇති වෙනවා. ඒ උපාදානය නිසා තමයි මේ ඔක්කොම අපේ කියලා අරගෙන තියෙන්නේ. ඒ උපාදාන නැති වෙනකොට ඒක අයින් කරන්න අපි අන්තිමට යන්නේ අර අවිජ්ජාව කියන එකට අයින් කරලා ඊට පස්සේ අපි ආයි කොන්ෂස් එකට යනවා. දැන් ඒ පැත්ත මෙයා ඊට පස්සේ කියනවා වෙන මොඩල් එක අනිත් මොඩල් එක කියලා. දැන් මම මේ කිව්වේ මුලින් කියපු මොඩල් එක. දැන් ඔතන මෙයා මැටර් කියන එක මට පේන්නේ අර අපි ඔය ආපෝ තේජෝ වායෝ පටි සතර මහා භූතයන්ගෙන් හැදිච්ච දේවල් කියන එක. ඔව් ඔව්. ඔව් ඒක හරි. ඒ කියන්නේ අපි දැන් මේසයක් පුටුවක් කියලා අපි හිතාගෙන ඉන්න දේවල් ඔය හතරෙන් හැදිච්ච ඒවා ඒවට අපි නාන් දීලා අපි ඒවා දැන් ඒක අපි හිතෙන් හදාගත්ත දෙයක් මිසක් ඒක
ඇත්ත දේවල් නෙවෙයි කියනවා වගේ මැටර් කියලා කියන්නේ මැටර් එක හදන්නේ මයින්ඩ් එකෙන් ස්පර්ශය. නැත්තම් සිතෙන් කියලා තමයි කියන්නේ. ඔව් ඔව් ඒක හරිනේ. අපි දැන් අපේ ඇඟ වුණත් හැදලා තියෙන්නේ එහෙමනේ. අපේ ඇඟ වුණත් හැදලා තියෙන්නේ අර ඒ ස්පර්ශයෙන් අපි ස්පර්ශ කරලා අල්ලගෙන තියෙන ටිකෙන් තමයි මේක හැදලා තියෙන්නේ. ඒක තමයි. ඒක හරි. back in එක හරි. මේ කර්මය නිසා අපි ඇති වෙනවා කියන එක වෙන විදිහකට අර්ථකථනය කරනවා නේද? ඔව් වෙන විදිහකට ඒක උනාට මට ඒක දැනෙන්නේ. ඒක බුදුහාමුදුරු කිව්ව එකට හා සමානව තමයි කියන්නේ. ඒකයි මම අර ඔය පටිච්චසමුප්පාදයේ කර්මයේ එම බුදුහාමුදුරගේ වචන තියලා තියෙන වචන වලින් මම මේකට සමාන කරලා පෙන්නන්නේ මේකේ වටිනාකම තමයි. මෙයා අර එක්ස්පීරියන්ස් කරන හැටි තමයි කියන්නේ ඒක. ඒක හරි වටිනවා. මට නම් හොඳට දැනෙනවා මේ ඒක තමයි අපි ඔක්කොටම දැනෙන්න ඕන කියන එක. ඒකයි මම මේ කිව්වේ. Mind is bigger than the world and consciousness is bigger than mind. So now look at your point of view, look at your life, your experience from that point of view. First there is consciousness. And think of it in terms of the three states of deep sleep, dreaming and waking. Remember, we had these three elements: consciousness, mind, matter. In the conventional point of view, it's matter, mind, consciousness. Now, from the conventional point of view, the point of view that says there is matter, mind, consciousness, the waking state is considered to be the most real state. Yeah? And the way එතන අපෝ කියන්න මොකද එයා කිව්වේ දැන් අර ඔය පැතිකඩ දෙකක් විදිහට බලන හැටි. මෙයා මුල අපි දැන් ඉස්සෙල්ලා කතා කරේ ඉස්සෙල්ලා තිබුණේ මේ කොන්ෂස්නස් කියලා කිව්වේ. ඒ කියන්නේ අපි මුකුත්ම නැති තැන. ඒ වගේ ශුන්‍යතාවේ තිබුණේ. ශුන්‍යතාවෙන් ඊට පස්සේ මනස කියලා එකක් ඇති වුණා. ඒ මනස කියන එකෙන් මේ මැටර් කියන එකක් ඇති වුණා. දැන් ඔතන ඔය කිව්වේ අර පටිච්චසමුප්පාදේ කියන එක නිකන් කෑලි තුනකට හදලා කිව්වා වගේ. මට පේන්නේ. මට දැනෙන්නේ. ඒකම තමයි කිව්වේ. මට දැනෙන්නේ ඒක තමයි. මොකද අපි දන්නවා බුදුහාමුදුරු කියනකොට ඔකට ගොඩක් කොටස් 12කින් කිව්වා. මෙයා මේක නිකන් බොහොම සමේව කරලා කියනවා. කෑලි තුනකට එකක් තමයි කොන්ෂස්නස් කියලා කියන්නේ අවිද්‍යාවට ඉස්සෙල්ලා වෙච්ච තැන. ඊට පස්සේ අවිද්‍යාව නිසා අවිද්‍යාපච්චය සංකාර සංකාර පච්චය විඥාන විඥාන පච්චය නාම රූප කියන තැනට එනකොට අර මයින්ඩ් එක කියන එක හැදුණා. ඒක එතන දෙන විඥානේ. විඥානේ නාම රූප කියන එක ඇතුළේ තියෙනවානේ. විඥානේ කියන එක හැදෙනවා නාම රූප කියලා හැදෙනකොට නාම රූප කියලා අපි සංඥා වලින් ගන්න හැම එකක්ම. දැන් අර චින්තක කිව්වා වගේ පුටුවක්ද මේසයක්ද අරගත්ත මේකක්ද ඔක්කොම මමද මගේ ශරීරයේද මගේ ඇට මස් මිදුළුද ඒවත් ඔක්කොම අර මැටර්ස්. ඒ ඔක්කොම හැදලා තියෙන්නේ අර අපේ කියන අර මේ නාම රූප කියන එක හැදුනට පස්සේ. ඒක තමයි එක මොඩල් එක. කියන්නේ ඈත ඉඳලා මෙහෙම පල්ලෙහාට එන. හැබැයි මෙයා කියනවා දැන් සාමාන්‍යයෙන් අපිට එක්ස්පීරියන්ස් වෙන්නේ එහෙම නෙවෙයි. ගොඩක් දෙනෙකුට එක්ස්පීරියන්ස් වෙන්නේ ඉස්සෙල්ලා මැටර් ටික තමයි එක්ස්පීරියන්ස් වෙන්නේ. ඒ කියන්නේ අපිට පේනවා දොරවල් තියෙනවා, මේස තියෙනවා, ඊළඟට අපේ ඇඟ තියෙනවා, අපේ ශරීරය තියෙනවා. ඔක්කොම අපි දන්නවා දැන්. ඒක අපිට හොඳට එක්ස්පීරියන්ස්. ඊළඟට එක්ස්පීරියන්ස් එක අපිට හිතක් තියෙනවා කියන එක. අපි දන්නවා අපිට හිතක් තියෙනවා කියලා. ඒ කියන්නේ ඒ හිත කියන එකත් එක්ස්පීරියන්ස්. දැන් ඔන්න අර මේ ඇතුළට ආපු එක දැන් පිටට යනවා. ඒක පිටට ආපු එක ඇතුළට යනවා. හරි. දැන් අපි දන්නවා දැන් ඔන්න මේ ප්‍රතිලෝම යනවා. හරි අනුලෝම යනවා. ඔය දෙක එකකට පාවිච්චි කරන්න ඕනේ. දැන් වෙලා තියෙන්නේ දැන් අපි දන්නවා මේ භෞතිකව අපි දන්නවා මේ ඔක්කොම තියෙනවා කියලා. දැන් අපිට හිතෙන්නේ මේක තමයි හරි ලෝකේ කියලා. ඊට පස්සේ අපිට හිතෙනවා නෑ මේ අපේ මනස තියෙනවා කියලා. මනස මීට වඩා වෙනස් කියලා. මොකද අපි මරුණාම දෙන්නෙකුට වෙන තැනකට යනකොට අර ටික බෑග් එක අරන් යනවනේ වෙන තැනකට. ඒත් මනස කියලා එකක් තියෙනවා. ඊට පස්සේ අපි හිතනවා නෑ මනස කියන එකට යටින් අපේ කොන්ෂස්නස් කියලා එකක් තියෙනවා. දැන් එහෙම තමයි අපිට හිතෙන්නේ. සාමාන්‍ය ප්‍රායෝගිකව අපි ඕනම ගොඩක් දෙනෙකුට පුතග්ජන පුද්ගලයාට වෙන්නේ ඒකම තමයි. එයාට පේන්නේ මේ ලෝකේ තියෙනවා. ඒක ඇතුලේ මේ මනසක් තියෙනවා. මනස ඇතුලේ මේ කොන්ෂස්නස් එකේම එහෙම නැත්නම් අර ස්පේසස්නස් එක හරි මොකක් හරි එකක් තියෙනවා කියලා තමයි හිතන්නේ. ඒක තමයි ඊළඟ මොඩල් එක. මෙයා කිව්වේ අර ඉස්සෙල්ලා කිව්වේ හරි විදිහට තියෙන දැන් මෙයා
අනිත් බොටල් එක තමයි consciousness කියන එක තියෙන. ඒ කියන්නේ මුළු මේ අපි අවිජ්ජාව ඇති වෙන්නේ ඉස්සෙල්ලා තිබිච්ච ස්වභාවයක් තියෙනවා. ඒක තමයි ශුන්‍යතාවේ නිවන මුකුත්ම නැති තැන ඔය ඔක්කොම කියන්නේ ඒකට. ඒකට මනස කියලා එකක් ඇති වුණා. මනස කියලා ඇති වෙන එකේ අර ස්ටෙප්ස් 4ක් මේ අපි කියන්නේ කෙලින් මනස කියන එක ඇති වෙච්ච විතරයි කියන්නේ. ඒකෙන් නාම රූප කියන ටික දැනගත්තා. ඒස නාම රූප ඇති වෙනවා. ඒකයි අනිත් පැත්තට ආයි අපේ මේ ලෝකෙම තියෙනවා. ලෝකෙ තියෙන එක ඔක්කොම ඒ කියන්නේ මැටර් කියලා අපිට පේන්නේ. ඒ කියන්නේ පුටුවද මේසෙද අරවල වගේම අපේ අපේ ඇඟද අපේ මස් ටිකද ඇටකටුද ඔක්කොමත් ඉතින් මැටර් තමයි ඒක. ඒක ඔක්කොම අපිට ලැබිලා තියෙන්නේ අපේ අර නාම රූප කියන ටික ලැබිලා තියෙන්නේ අපේ විඥාණයට. විඥාණය කියලා කියන්නේ අපේ මනසට. අපේ හිතට. හැබැයි ඒකටත් අමතරව විඥාණයෙන් පිට අපේ අවධානය ලැබගත් සිහිය එහෙම නැත්නම් අර අවයර්නස් එක කියලා එකක් තියෙනවා කියන එකත් තමයි දැනට අපිට එක්ස්පීරියන්ස් වෙන්නේ. ඒකයි මෙයා කිව්වේ. Waking state corresponds to matter because the waking state is made out of stuff called objects. So the biggest state, the primary state is the waking state. When we fall asleep, we go out of the waking state and we lose contact with matter. It's just made out of mind. And in deep sleep, which is considered to be from the conventional point of view, the most unreal of all our experiences. The waking state is the most real. Dreams is pretty unreal, and deep sleep is completely unreal. There's nothing there. This corresponds to this tiny little spark of consciousness in the middle of the mind. Now, from the point of view of our experience, it's the other way round. අපිට දැන් මේ මුළු ලෝකෙම දැන් අපි එක්ස්පීරියන්ස් කරන විදිහට මේ මුළු ලෝකෙම තියෙන මැටර් ඔක්කොම එකත් එක බැලුවාම ඒක තමයි අපේ ලෝකෙ. හැබැයි අපිට නිින්ද ගියාම අපේ ඒ ලෝකේ නෑ අපිට. නිින්ද ගියාම අපිට ඒ ලෝකේ නෑ. හැබැයි නිින්ද ගියාට පස්සේ වෙන ලෝකයක් තියෙනවා පොඩි. මනසින් හීන පේන ඒ වගේ ලෝකයක් තියෙනවා. හැබැයි ඒකටත් වඩා ඒක ටිකක් අපිට නිකන් ඒක නේ හිතපු ගමන් පේනවා හිතපු ගමන් පේන්නේ නැහැ සීන. ඒක නිකන් අවිනිශ්චිතයි. අපිට හරියටම නිශ්චිත එක තමයි මේ ලෝකේ තියෙනවා කියන එක තමයි අපි හිතන්නේ. හැබැයි අර හීන පේන එක අපිට අවිනිශ්චිතයි. ඒකට ඒවා පේනවා. ඉතින් අපි ඒවා ගණන් ගන්නවා පොඩ්ඩක් ආයෙනවා යනවා. ඊටත් වඩා යටින් තියෙන අපේ කොන්ෂස්නස් එක. අපේ ඩීප් ස්ලීප් එකට ගියාම අපි ඒක ගණන් ගන්නෙම නෑ අපි. ඇත්තටම අපි නිදාගෙන ඉඳලා උදේට නැගිටිනකන් අපි දන්නේ නැහැ කොහෙද අපි හිටියේ කියලා. ඒ නිසා අපි ඒක ගණන් ගන්න එක. නමුත් ඒක තියෙන නිසා තමයි අපි ජීවත් වෙන්නේ. ඒ යටින්ම තියෙන මේ එක නිසා තමයි ඒක අපි ජීවත් වෙන්නේ. ඒ නිසා තමයි දැන් අර අපිට පේන්නේ අපිට හැබැයි සාමාන්‍ය කන්වෙන්ෂනලි නිකන් සාමාන්‍ය ජීවිතේ ඉන්න කෙනෙකුට පේන්නේ එහෙම නෙමෙයි. අපි පේන්නේ මේ ලෝකේ තමයි රියල්. මේ හැමතැනම පේන තියෙන මේ මැටර් කියන එකෙන් හැදලා තියෙන එක තමයි රියල්. ඊට පස්සේ පොඩි නිින්දක් ගියාට පස්සේ අර කොන්ෂස්නස් එකේ අර නිින්ද ගිහිල්ලා ඉවරලා නිදිමතේ මොකක් හරි එකක් අපිට දැනෙනවා. එතකොට අපිට මේ ටච් එකක් නැහැ මේ සාමාන්‍ය ලෝකයේත් එක්ක. හැබැයි අපේ මයින්ඩ් එකේ වෙනවා කාත් එක්ක හරි තරහ වෙනවා හරි කාත් එක්ක හරි සෙල්ලම් කරනවා හරි මොකක් හරි හිණයක් දකින්න. හැබැයි ඒක ටිකෙන් අපිට රියල් නෑ. ඒක නිකන් මේ මනසින් ඇදිච්ච දෙයක් නේ. ඒක තමයි ගණන් ගන්න. හැබැයි ඊට පස්සේ අපිට හොඳටම නිින්ද ගියාට පස්සේ ඒ වෙලාවේ මගේ මනස කියන එකක් නැහැ වගේ. හැබැයි ඒකත් රියල්. ඒක තිබුණ හින්දානේ අපි උදේ නැගිට්ටේ. ඔන්න ඔය ඒ නොෂන් එක තමයි මම කිව්වේ අර මම පොඩ්ඩක් තවට ඒක එක්ස්පෑන්ඩ් කරා. ඔය තේරෙන්නේ. හොඳේ. Consciousness is the biggest world. Inside that, mind takes place. Inside that, the body and the world take place. So consciousness corresponds to deep sleep. Yes? Yes. Deep sleep is the most real state. Yeah? Because it's just pure consciousness. Now, from this point of view, deep sleep doesn't come to an end when the dream state begins. It's that deep sleep itself, pure consciousness,
vibrates within itself and takes the shape of mind and appears as the dream state. Yeah, so pure consciousness takes the shape of mind, thinking, sensing and perceiving. That is just mind. That corresponds to the dream state, which takes place in deep sleep, not after deep sleep. You haven't gone from one state to another state. You have remained pure consciousness. Pure consciousness by itself corresponds to deep sleep. Consciousness starts vibrating within itself. It begins to take form, thinking, sensing and perceiving, and appears as the dream. And then in the form of thought, it conceptualizes separate objects. And those separate objects become the waking state. Mm-hmm. So from that point of view, the waking state is the most unreal state. In other words, it's the state in which we think there are separate objects made out of matter, known by a separate subject, made out of stuff called mind, is the least real state. Mm-hmm. Mm-hmm. And this is why එතන කිව්වේ දැන් අර දැන් හොඳ මෙයාගේ approach එකේ වටනකම තමයි මේ පේන්නේ මට නම් පේන්නේ. මොකද ඇක්චුලි දැක්කද? දැන් අර අපි deep sleep කියලා ඉන්නකොට අපි හොඳටම නිින්ද ගිහලා ඉන්න එක ඒක තමයි හැමතිස්සෙම තිබුණේ. ඒක තිවිච්ච ඒ deep sleep කියන එක තියෙන හැමතැනම. දැන් ඒකෙන් අපි හිතුවම දැන් අපි නිින්දෙන් නැගිට්ටා කියලා කියනකොට අපි හිතුවට මේ අපි කියන්නේ නැහැනේ නිින්දෙන් නැගිට්ටා කියලා මේ වෙනම එක්කෙනෙක් නැගිට්ටා කියලා. නමුත් අපි ඒ නිින්දෙන් නැගිට්ටා කියන එක වෙනකොට අපි සාමාන්‍යයෙන් සංකල්පයක් මත හිතනවා අපි නිදාගෙන හිටියකින් නැගිට්ටා කියලා. නමුත් මෙයා මේ කියන්නේ ඇත්තටම අපි ගාව තියෙන මේ deep sleep කියන state එක. නැත්නම් අර ශුන්‍යතාවයේ කියන state එක. නැත්නම් අර අපේ primary state එක. අපේ අර alive ගතිය. අපේ inner peace එක, inner space එක. ඒක තියෙනවා. ඒක නැති වෙලා නෙවෙයි මේ අනිත් එක මතුනේ. ඒක තියෙද්දි ඒක තුලින් මතුණා මේ අර dream state කියලා මෙයා කියන්නේ අර අපි අර කියන අර නාම රූප කියන සංඥාව අල්ලගන්න මතුණා. මතුවෙලා ඒක තුලින් අපි මේකක් හදාගත්තා. එතකොට එහෙම බැලුවහම මේ ලෝකේ කියන එක ඇත්තටම රියල් නැහැ. ඒ කියන්නේ රියල් නැතිව ඒක තමයි මේ ලෝකේ කියන්නේ. ඇත්තටම රියල් එක තමයි අර deep sleep state එක නැත්නම් අර අපේ ශුන්‍යතාවය කියන එක. ඒක තමයි අපි දැන් බුදුහාමුදුරුවෝ කියනකොට කිව්වේ මේ අර ඒ ශුන්‍යතාවය කියන එක තමයි පරම සත්‍යය. හැබැයි මේ හැදිලා තියෙන ඔක්කොම ලැබිලා සම්පූර්ණ සත්‍යය. ඒ මොකද අපි හිතෙන් හදාගෙන මවාගෙන මේ හිතට ඇවිල්ලා විඥානයක් ඇති කරගෙන විඥාණයෙන් හදාගත්ත මේ ටික තමයි සම්පූර්ණ සත්‍යය. ඒ නිසා මේක තමයි වෙනස් වෙන්නේ. ඒක තමයි බුදුහාමුදුරුවෝ දුක කියලා කිව්වේ. ඒක තමයි නිතරම වෙනස් වෙන්නේ. නමුත් අර පරම සත්‍ය කවදාත් වෙනස් වෙන්නේ නැහැ. ඒක අපි ගාව තියෙනවා. මේ මුළු ලෝක වටේමත් තියෙනවා. මේ විශ්වය තුලත් තියෙනවා. හැමතැනම තියෙනවා. අපි කරන්නේ අපි අරගෙන අපේ මනසෙන් මේවා වෙනම හදාගෙන අපි මේකයි කිය අපි මේක රියල් කියලා හිතනවා. නමුත් බුදුහාමුදුරුවෝ කිව්වේ සමාධිපච්චය යථාභූත දර්ශන. සමාධිගත වෙලා නිහඬ වෙලා නිසසල වෙලා අපි අර මනසෙන් ඈත් වෙච්ච ගම මේ කියන ස්වභාවය 100%ක්ම තමයි ප්‍රත්‍යක්ෂ වෙනවා. ඒක තමයි මේ එක්ස්පීරියන්ස් එක කියලා මම කියන්නේ. චින්තකයත් එකතු කරන්න තියෙනවා නම් කියන්න. මම යන්න. නෑ දැන් ඔයා කියප එක හරි. ඒ කියන්නේ ඒක එයා කියන්නේ මේ ඇත්තටම රියල් ඇත්තම ස්ටේට් එක තමයි අර කොන්ෂස්නස් කියන ස්ටේට් එක. ඒකේ ඒක පියෝ කොන්ෂස්නස් කියලා කියන්නේ. ඒකේ සිතුවිලි සංකල්ප මුකුත් නැහැ. නමුත් ඒකට සිතුවිලි සංකල්ප එකතු වෙලා තමයි හිත මයින්ඩ් කියලා එකක් හැදෙන්නේ. ඊට පස්සේ මයින්ඩ් එකෙන් අපි හදා ගන්නවා මැටර්. ඒ කියන්නේ ඔය මේස පුට්ටු මගේ ශරීරය ඔක්කොම හැදෙන්නේ ඒකේ ඒ සිතුවිලි සංකල්ප වලින් මේ මැවිච්ච ලෝකය තමයි ඔය අපි අඳුන්වන්නේ. එයා කියන්නේ ඒක තමයි කිසිම කියන්නේ අන්රියල්. ඒ කියන්නේ ඒක නෙවෙයි යථාර්ථය.
ඇත්තටම අපේ යථාර්ථය තමයි අර deep sleep. එහෙම නැත්නම් consciousness කියන එක. එතන ඒක අර සිතුවිලි සංකල්ප වලින් කිලුට වෙලා නැත්නම් සිතුවිලි සංකල්ප වල බලපෑම උඩ තමයි මේ ලෝකයක් කියලා එකක් අපි හදාගන්නේ කියලා. හරියට. ඒක එතෙන්දී අර හොඳ වශයෙන්. පොයින්ට් එකක් එතන හොඳට මතක් වෙන්න ඕන පොයින්ට් එක තමයි ඒ අර රියල් ස්ටේට් එකේ එහෙම නැත්නම් අර ඩීප් ස්ලීප් කියන එක ඉවර වෙලා නෙවෙයි මේක පටන් ගත්තේ. ඒක තියෙද්දි ඒක තුලින් පටන් ගත්තා. අන්න ඒකයි වටිනාකම. හොඳයි. හොඳයි. මේ සෙරියට ඕක මේ නන්දේ ඕක ඔය වගේ ඒවා දැන් ඕක තමයි අර TM වලත් කියන්නේ. දැන් TM වල තියෙන මේවක තමයි ඒගොල්ලෝ කියනවා දැන් අපේ හිතේ තියෙන ඇත්ත ශක්තිය මතුකරන්න මේ තියෙන සිතුවිලි අයින් කරන්න ඕන කියලා. මේ ඒ කියන්නේ එතකොට අපේ නියම ශක්තිය එළියට එනවා කියලා. ඉතින් ඔය වගේ ඒකට මට ඒක මතක් වුණා ඔය කියනකොට ඒක ඔය වගේ එකක් තමයි. ඒ කියන දේ හරි. මේ සෙරියට උත්තර කරන්න තව ටිකක් අහගෙන ඉන්නත් කැමතියි. නෑ ඉතින් ඒක තමයි අර එදා අපි කතා කරපු non duality කියන ස්ටේට් එක තමයි consciousness කියන එක. එතන ඒක බෙදා වෙන් කරන්න බෑ. එකට තියෙන දෙයක් එතනින් තමයි අනිත්වා මේ විහිදිලා යන්නේ. ඒක අරක තමයි සෙන්ටර් එක. සෙන්ටර් එක කියනකොට ඒක තමයි වාස් එක. ඒක තමයි තියෙන්නේ ඇත්තටම. ඒකෙන් අපි මේ පොඩි කෑල්ලකට ඇවිල්ලා තමයි මේ දැන් මනුස්ස කියලා හදලා මේ අර ඔය සම්මුති ශක්තිය කියලා හදාගෙන මේ අපි හිතන රියැලිටි එක ඇවිල්ලා දෙන්නේ ඒකෙන් තමයි. හරි. It says in the Bhagavad Gita, what for the sage, for the sage, the waking state is, I'm paraphrasing now, what is the waking state for the ignorant is sleep for the sage. And what is sleep for the ignorant is waking or daytime for the sage. දැන් ඔය කිව්ව අර චින්තක කිව්වා අර TM වලදී කරන්න හදන්නේ ඔක්කොම ටික මේ මනස අයින් කරලා අර මේ අපේ කොන්ෂස්නස් එක කියන එක එළියට ගන්න. ඒක එතනට යන්න කියන එක වගේම දැන් මම කිව්වේ භගවත් ගීතාවල කියලා තියෙන විදිහට ඒ කියන්නේ සේජ් කියලා කියන්නේ දැන් මම කියන්නේ අපි මේ කියන්නේ සේජ් කියලා මෙයා රිෆර් කරන්නේ භගවත් ගීතා කරන්නේ ඇත්තටම අර මේ මනසින් අයින් වෙච්ච කෙනා. සේජ් කියලා කියන්නේ මනසින් අයින් වෙච්ච කෙනා. දැන් මෙයා කිව්වා දැන් මේ භගවත් ගීතාවල තියෙන විදිහට කියන්නේ සේජ් ඉදලා කියන්නේ මේ සාමාන්‍ය සේජ් නෝන. ඒ කියන්නේ අපි බුද්ධාගමේ බුදුහාමුදුරු කියන විදිහට කියවතින් මේ රහතුන් වහන්සේට පෘථග්ජනෙක් කෙනාව පේන්නේ එයා අඳුරේ ඉන්නවා කියලා. පෘථග්ජනෙක් කෙනා තමයි අඳුරේ ඉන්නේ කියලා. ඒ නිසා එයාගේ නෑ වෙනට එයාගේ ලෝකයේ තියෙන ඒ කියන්නේ දැන් මේක කිව්වේ භගවත් ගීතාවල කියන්නේ ඒ කියන්නේ පෘථග්ජන ඒ කියන්නේ සේජ්ට මේ අර පෘථග්ජනෙක් කෙනාගේ ක්‍රියාවලිය නැත්නම් එයා ඉපදිලා එයාගේ දිනචරියාව එයා දවස කියලා හිතන් ඉන්න එක සේජ් කියන කෙනාට ඒක නෙවෙයි. ඒක තමයි රෑ එයාට. මොකද සේජ් ඒවා ගණන් ගන්න. ඒවා ඉන්සිඩන්ට් විතරයි එයාට ඒවා. මම අර කියන්නේ ඔය මේ ස්වභාවයේ සිද්ධ වෙන හැම එකම ඉන්සිඩන්ට් විතරයි. එයාට ඒවා ගානක් නැහැ. එයා නිකන් රෑ නිදාගෙන ඉන්නවා. එයාට ප්‍රශ්නයක් නැහැ ඕන එකක් වෙච්ච දෙයින් හැයි වෙන එකට රෙස්පොන්ඩ් කරනවා එච්චරයි. හැබැයි සේජ්ගේ එළිය ඒ කියන්නේ සේජ්ගේ දවස් එහෙම නැත්නම් අවේකන් ස්ටේට් එක එහෙම නැත්නම් සේජ්ගේ මේ ස්වභාවය එයාගේ නියම ස්වභාවය එයා ඉන්න වෙලාවට අර සාමාන්‍ය පෘථග්ජනෙක් කියලා කියන්නේ එයා නිදාගෙන ඉන්නවා කියලා. එයාට පේන්නේ අර නිදාගෙන ඉන්නවා. මොකද අපි එයා රෙස්පොන්ස් කරන විතරයි මුකුත් වෙන ඒවා කරන්නේ නැහැ. අනිත් එක එයා නිදාසේ ඉන්නේ. එයාගේ මේ අධ්‍යාත්මය ෆ්‍රී. ඉතින් ඒකද එයාට වටින්නේ ඒක. නැතුව අර ලෝකෙත් එක්ක ගැටෙන එක නෙවෙයි. නමුත් අරයට වෙන්නේ එහෙම නෙවෙයි. පෘථග්ජනෙක් කෙනාට වෙන්නේ ලෝකෙ ගැටෙන එක තමයි. මේක තමයි අපි කරගන්න ඕනේ. මේ කොහොම හරි කරලා මම නිවන් දකින්න ඕනේ. හරි මොම භාවනා කරන්න ඕනේ කී අරය කතා කරනවා. නමුත් අර සේජ් එහෙම නැත්නම් අර
අපි මුනිවරයෙකු නම් මුනිවරයා කරන්නේ ඒවා ටික ඔය දෙච්චද. ඒවා ඒ සිද්ධ වෙනවද? නමුත් මුනිවරයා එයාගේ එක්ස්පීරියන්ස් එක අර මේ කලබලකාරී ගතියෙන් තොර ඒ නිහඬ නිසසල ඒ අවකාශයේ තියෙන ඒ ස්වභාවය. ඒක තමයි එයාගේ දවස. කියන්නේ අපි ඉර ඒ කියන්නේ රෑ දවාල රෑ කියලා හිතුවොත් එයාගේ දවාල ඒක තමයි. එයාගේ රෑ තමයි මේ මනුෂ්‍ය ස්වභාවයට ඇවිල්ලා මේකලොත් එක රෙස්පොන්ඩ් කරන එකයි කතා කරන එකයි ඒවා ටික ඔක්කොම එයාගේ රෑ. එයාගේ දවාල ඊට වඩා වෙනස්. ඒ වෙලාවේ මුකුත් නැහැ. සද්දයක් නැහැ. මුකුත් නැහැ. එයා ඒ ඇතුලේ. හැබැයි සාමාන්‍ය මිනිහට පේන්නේ මේ එයාට දවාල තමයි මේ එළිය වැටිලා මේ තියෙන ලෝකේ මේ තියෙන ඒවා ටික. හැබැයි එයාට රෑ ඉතින් ඒක රෑ කියලා. මොකද ඇත්තටම ඒක තමයි අර නියම අර ඩීප් ස්ලීප් එකේදී අර දකින්න අර කියන ස්වභාවයට දැනෙන්නේ. මොකද එයා මනස ඇතුලේ ඉන්නේ. මනස ඇතුලේ එකට ඒක දැනෙන්නේ. ඒක නිසා එයා හිතන්නේ මේ අර සේජ්ට දවල් කියලා හිතෙන එක එයාට හිතෙන්නේ රෑ කියලා. ඒක තමයි උතර කිව්වේ. එහෙම නැත්නම් අපි බුදුහාමුදුරු කිව්ව විදිහට නම් රාතුන් වහන්සේ කෙනෙකුට පේන කියලා බුදුහාමුදුරුවෝ කිව්වේ සබ්බේ පුතග්ජන උම්මත්තක. ඒකද කිව්වේ කෙලින්ම මේ පුතග්ජන වශයෙන් බලන ඕන කෙනෙක්ම උම්මත්තකයි. කියන්නේ ඒක රියල් නෑ පිස්සු ඒගොල්ලන්ට. ඒක නැත්නම් අර පොලේ කිව්වේ මේක ඇවිල්ලා normal unconsciousness එක. සාමාන්‍ය පුතග්ජන බුද්ධිලයක්. normal unconsciousness එක. එයාට හැබැයි පේන්නේ එයාගේ නියම consciousness එක කියන්නේ pure consciousness එක කියන්නේ අර දවල් වගේ. එයාට දවල් වගේ. හැබැයි අනිත් එක්කෙනාට ඒක රෑ වගේ. ඒක තමයි මම මේ කිව්වේ විස්තර කරලා. මට වැඩිපුර විස්තර කරා මම හිතන්නේ මොකක් මේක ගැඹුරු ස්වභාවයක් ගැන මම විස්තර කරන්නේ. ඒක මම තව ටිකක් වැඩිපුර විස්තර කරේ. මේ අපි බලමු ඊළඟට පොතේ. The sage means pure consciousness. So, with this completely new model of our experience, which is simply a model that is based on what we actually experience, now think of, again, of cause and effect. Yeah, well, cause and effect. Think of how the residues that are left in the mind materialize in the form of the body and the world. And this is actually what happens in a dream state. When you fall asleep at night, your body and your world disappear, but there is a residue that is left over, that is just made out of pure mind, and in your dream you create a new body and a new world. So for instance, if during the waking state you were very fearful, let's say you had a very fearful disposition, when you fall asleep you find yourself reborn as a new person in a new world, and the fear that you felt inside of yourself in the waking state now manifests in your environment outside of you, so that you find yourself as a new body, a brand new body that you get in the dream state, and you find that you are in a war zone and you're terrified. A nightmare. The fear that you felt on the inside in the waking state has materialized as your environment in the dream state, and you then identify with a body. You think, I, this body, am experiencing this fearful environment. But it's actually the fear that was inside you in the waking state that has manifested as a threatening situation in your environment. කොන්තාවටයක් විස්තර කරන්න මොකද මේක ටිකක් හොඳට ගන්න ඕන හොඳට අහගෙන ඉඳලා ගන්න ඕන එකක්. දැන් මෙයා මේ කිව්වේ දැන් මෙයා මේක සමාන කරනවා අර අපි අර ඉස්සෙල්ලා කියපු අර ඒ කියන්නේ මේ කොන්ෂස්නස් එකේ ඉඳලා
අපි මෙහෙම මේ අපි පරිච්ඡසමුප්පාදයේ ඉගෙන විදිහට අපි තුමා විචාව නිසා ඇවිල්ලා නාම රූප හැදිලා නාම රූප වලින් මේක හැදෙන එක දැන් මෙයා එක්ස්පීරියන්ස් එකට කිට්ටු කරලා කියනවා මේකත් මේ හැබැයි උදාහරණයක් විතරයි. නමුත් මෙයා මේ එක්ස්පීරියන්ස් එකට කිට්ටු කරලා මෙයා කියන්න හදන්නේ කිව්වේ දැන් අපි සාමාන්‍යයෙන් අවදි වෙලා ඉන්න වෙලාවක අපි මොකක් හරි වැඩක් කරන අතරදී අපිට බයක් ඇති වෙනවා. ඒ බය අපේ කොන්ෂස්නස් එකේ වදිනවනේ. ඒක බය කියලා වදිනවා දැන්. නමුත් දැන් අපි නිින්ද යනවනේ නිදා ගන්න. නිදා ගත්තාම දැන් අපි අර මේ රියල් වර්ල්ඩ් එක නෑ දැන්. එහෙනම් අපි හිතන් හිටපු රියල් වර්ල්ඩ් එක නෑ අපි නිදාගෙන ඉන්නේ. හැබැයි මේ නිදාගෙන ඉන්නකොට අර බය තියෙන එක අලුතෙන් ආපහු මැනිෆෙස්ට් වෙනවා. කියලා කිව්වා අලුතෙන් මතුවෙනවා. දැන් ඔය අර මැනිෆෙස්ට් වෙනවා කියන එක දැන් මේක නිකන් අර අපි අර දැන් මේක උදාහරණයක් කියලා හොඳට හිතා ගන්න. උදාහරණයක් විදිහට මෙයා මේ මැනිෆෙස්ට් වෙනවා කියලා කියන්නේ අපේ එක්ස්පීරියන්ස් එකේ මේ සිද්ධ වෙන එක සමානයි අපි අර පටිච්චසමුප්පාදයේ අවිජ්ජා පත්‍ය සංකාර සංකාර පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූප කියන එකට. ඒ ටික තමයි දැන් මෙයා මේ අර හීනෙන් අපි නිදාගත්තට පස්සේ අපිට හීනෙන් ආයි මැනිෆෙස්ට් වෙනවා අර බය. ඇවිල්ලා අපි ඉන්නේ දැන් කොහේ හරි පෝසෝන් එක කියලා මම කියන්නේ. ඒ කියන්නේ අපි යුද්ධයක් ඇතුලේ ඉන්නේ. දැන් මේකට අපිට රියල් ඒ වෙලාවේ නිදාගන්නකොට ඔයගොල්ලෝ මතක ඇතිනේ. සමහර සීන හීන තියෙන ඔයා රියල් එතන. හැබැයි ඒක අර ඔයාගේ අර බුද්ධි ගන්න ඉස්සෙල්ලා දෙවිච්ච රියල් එක නෙවෙයි. නමුත් දැන් මෙතන වෙනව මිනිහෙක් වගේ දැන් මම කියන්නේ වෙනව කෙනෙක් වගේ තමන් හිතන්නේ. හැබැයි මෙයා දැන් රියල් මෙයා දැන් ගිහිල්ලා යුද්ධය ඇතුලේ ඉන්නේ දැන්. ඒක තමන්ට ෆීල් වෙනවා. ඒක තමයි රියල් වර්ල්ඩ් එකේ ආදිත. එතකොට ඒ විලාවට. හැබැයි අපි දැන් ඔය මේ එක්සැම්පල් එක ගේන්නේ අර එක්ස්පීරියන්ස් එකේ අර හොඳට ඊක්වල් කරලා පෙන්නන්න දැන්. ඔය එක්ස්පීරියන්ස් එකම තමයි අපි මේ සාමාන්‍ය ලෝකේ වෙලාවෙදි තින්නේ. අපිත් ඒ විදිහට ඉන්නේ. අපිට අර හිතෙන් හදාගත්ත ඒ අර හීනේදී හදාගත්තේ යුද පිටියක්. හැබැයි අපි මේකෙදි හදාගන්නේ මේ ලෝකයක්. නමුත් මෙයා දැන් මේ සමාන කරන්නේ අර හීනේදී හදාගත්ත යුද පිටිය කියන එක අපේ එක්ස්පීරියන්ස් එකේ අපේ සාමාන්‍ය සම්මුතිය මත අපි පිළිගන්නවා ඒක රියල් නැහැ කියලා. මොකද අපි උදේට ඊට පස්සේ ටක් ගාලා හීනේ නැති වෙලා එළියට ආවම අපි කියනවා ඒක හීනයක් නේ. ඒකෙන් වැඩක් නැහැ. ඒකේ ප්‍රශ්නයක් නැහැ කියලා. අන්න ඒක යා සමාන කරන්නේ අර කොන්ෂස්නස් එකේ ඉන්න කෙනෙක්. ඒ කියන්නේ එහෙම නැත්නම් අර මේ සංකල්ප වලින් තොරව ඉන්න ස්වභාවයේ ඉන්න එක්කෙනාට. අර කිව්වාගේ අර සේජ්ට පේන්නේ ඒ සේජ්ට පේන්නේ මේ මුළු මනසින් හදාගත්ත ලෝකයම අර පෘථග්ජන පුද්ගලයාට හීනයක් විදිහට පෙනෙච්ච එක විදිහටමයි. ඒ නිසා එයාට දැන් අර බය කියන එක හීනේදී තිබිච්ච බය නැති වුණානේ මේ ආයි අර හීනෙන් එළියට ආවම පෘථග්ජන පුද්ගලයා. ඒ වගේ මෙයාට මේ පෘථග්ජන පුද්ගලයා කියන එක හීනයක්. ඒකෙන්ද එයාට බය නැහැ. එයාට මැරෙනවා කියලා ඒ බයකුත් නැහැ. ඉපදෙනවා කියලා බයකුත් නැහැ. මොකද ඒක හීනය. ඒකයි මෙයාගේ හරි වටිනාකම. මෙයා මේ දෙන උදාහරණේ හරියටම ඊටාම කිට්ටුයි. ඊටාම කිට්ටුයි අර එක්ස්පීරියන්ස් එක දැන් ඔය මෙයා විස්තර කරනවා. ඒ කියන්නේ අපි අපේ ශුන්‍යතාවයේ එක්ස්පීරියන්ස් කරාම මේ ස්වභාවය පේන හැටි තමයි මෙයා මේ අර හීනෙට සමාන කරලා පෙන්නන්නේ. හොඳට ඒක අවධානය කරගන්න. And this is I think, not a perfect model of reincarnation, but a much better one. Mm-hmm. One that is much closer. That we go from the waking state, or we seem to go from the waking state. What was inside us in the waking state becomes our environment in the dream state. Right. And then we seem to pass out of the dream state into deep sleep, where we get some relief. But then the dream state starts again, we get a new body in a new world, and then we come back to the waking state. Now, why couldn't exactly the same thing happen at death? We don't die out of this body and
hover around in a bardo and then get reborn in London or Shropshire or wherever it is. Why couldn't it be that we actually stay where we always are, where we have always been, pure consciousness? That we take the shape of mind, thought abstracts a body and a world. When that body and world dies, when thought, in other words, when thought ceases to abstract a body and a world, that's the death of the body, mind continues. We don't go anywhere because we are this dimensionless consciousness in which this mind is taking place and in which the body and the world previously took place. Now, the body has disappeared with its world, but mind continues. That's what the Tibetans call the bardo. And then at some stage, thought conceptualizes and a new body and a new world from this pure mind experiences, and then we find ourselves in another world. But that world takes place it's always been in us. The whole thing has happened in us. Yeah. I don't know how clear a description that is. මෙතනදී ඔයගොල්ලන්ට පේන්නේ දැන් අර මම කිව්ව ඉස්සෙල්ලා කිව්වනේ අර දැන් අර මෙයා කිව්වේ දැන් මේක දැන් මෙයා මේ උපමාව ගෙනියන පොඩ්ඩක් ඉස්සරහට ගෙනියලා එයා කියනවා දැන් මේ ඉපදී මැරෙන එකත් මේ වගේ තමයි. ඒ කියන්නේ අපි අර දැන් අර කිව්වනේ දැන් අර සිහිනයක් වගේ වෙලා සිහිනේ ඉපදුනා කියලා සිහිනේ ඇතුලේ අපි මේ යුද්ධ පිටියක් ඇතුලේ ඉඳලා මේ දැඟලුවා වගේ අපේ දැන් අපි මැරුණට පස්සේ වොන්නම් ඒ අපේ මනස අර ටිබෙටියන්ලා කියන වගේ වෙනම නිකන් අර ගන්ධබ්බ ස්වභාවයට ගිහිල්ලා ගන්ධබ්බ ස්වභාවයේ සැරිසැරසර ඉඳලා ඇවිල්ලා ආයි වෙන කොහේ හරි ලන්ඩන් වල හරි කොහේ හරි ගිහිල්ලා ඉපදිනවා. ඒක මොඩල් එක. ඒ මොඩල් එක. ඒක වෙන්න පුළුවන්. ඕකට සමාන එකක් තමයි බුදුහාමුදුරුවෝ අපි දේශනා කරේ. අර ගන්ධබ්බ ස්වභාවය කතා කරගෙන ඒ වගේ ගිහිල්ලා ඉපදෙන්න පුළුවන්. ඊළඟ මෙයා මේ කියන තව එකක්. දැන් මෙයා කියනවා මේ තව පොඩ්ඩක් වෙනස් එකක්. දැන් එතනදී කියන්නේ මේ අපිට වෙන්න පුළුවන් දැන් ඒ අර අපි දැන් අපේ මනසයි අර මේ ඔක්කොම ඉවර වුණාට පස්සේ අපි යනවා අපේ අර කොන්ෂස් ස්ටේට් එකට. හරිද? කොන්ෂස් ස්ටේට් එක කියලා කියන්නේ අර දැන් මට එහාට මෙහාට යන්න දෙයක් නැහැ. මම කොන්ෂස් ස්ටේට් එකේ ඉන්නේ. ඒ කියන්නේ ඔයා කෙලිම අර ගන්ධබ්බ ස්වභාවයක් නැහැ. මෙයා ඩොග් ගාලා යනවා අපවර කොන්ෂස් ස්ටේට් එක. ගිහිල්ලා බෑගෙන ආපහු ඒ කොන්ෂස් ස්ටේට් එකෙන් ආයි මැනිෆෙස්ට් වෙලා ආයි එක්කෙනෙක්ව හැදෙනවා. දැන් ඔක තමයි මෙයා කියන්නේ. ඒකත් එක මොඩල් එකක්. දැන් මොඩල් දෙකක් විදිහට ඇති. දැන් ওই දෙවෙනි මොඩල් එක කිව්වනේ. ඒ මොඩල් එක මට හොඳටම මට තේරෙනවා. මට දැනෙන්නේ ඔන්න ඔය මොඩල් එක තමයි අර ආරාල කාලම් උද්දකලාරාම පුත්‍ර වගේ අයට තිබිච්ච අදහස. ඒ අය හිතන්නේ මේ අපි ඔක්කොම අයින් කළා භාවනා වේදලා අර ධානය වල අන්තිමට වෙලා ආයි ඉපදෙන්නේ නැහැ කියලා වගේ හිටියා. එතකොට සිද්ධාර්ථ කුමාරයා එයාගේ ඒ ටික ඉගෙන ගත්තට එයාට තමයි එහෙම හිටියේකට එයා හිතන්නේ දැන් එයා ඉන්නේ මේ බ්‍රහ්ම ලෝකේ. කල්ප 500ක් ඉන්න. හැබැයි එයා ආපවර ඉපදෙනවා. දැන් අර මෙයා කිව්වා වගේ. ආපහු ඉපදෙනවා තව ආයි ඉපදෙන්නේ තර වගේ බොඩි එකකින්. ඒ වගේ ඉපදෙනකොට වෙන කොහේ හරි වෙන්න පුළුවන් ලන්ඩන්ද වෙන කොහේ හරිද ඒක වෙන්න පුළුවන්. දැන් ඔයට සමාන එකක් තමයි දැන් මට තේරෙන්නේ අර චින්තකයා කිව්වේ අර දැන් TM ලා මේ වැඩේ තියෙනෙත් ඔක්කොම මේක පියුරිෆයි කරලා තව තැනකට යනවා කියලා. ඒ තැනකට ගියාට පස්සේ ඒක අර වගේ තමයි. ඔය කියන අර බ්‍රහ්ම ලෝකයේ වගේ එහෙම නැත්නම් අර කල්ප ගණන් අර කොන්ෂස්නස් එක ඇතුලේ ඉන්නවා. හැබැයි ඉන්නේ අර අස්මිමානයත් එක්ක. මම මේ ඇඩ් කරන්නේ බුදුහාමුදුරුවෝ කිව්ව ටික. අස්මිමානයත් එක්ක. ඒ කියන්නේ එයාගේ තාමත් අර නෝෂන් එකක් තියෙනවා මම කියලා ඉන්නවා. ඒක තමයි එයා බ්‍රහ්ම ලෝකේ ඉන්නවා කියලා එයා හිතන්නේ. නමුත් බුදුහාමුදුරුවෝ කිව්වේ ඔතනිනුත් එහාට යනවා. ඔතනිනුත් එහාට යනවා කියලා කියන්නේ බුදුහාමුදුරුවෝ කිව්වා උපේක්ඛාවට යනවා. දැන් මේ දැන් මම ඔය කීප ටික අර ධානවල එනකොට තියෙන්නේ අර රූප රාග අරූප රාගරම කියන අන්තිමටම
ඒ ධානය ඔක්කොම තියුණාට පස්සේ තමයි ඔය අර කියන ඔය බ්‍රහ්ම ලෝකයේ වගේ ඔය ඉන්නවා. අර කොන්ෂස්නස් එකේ ඉන්නවා. නමුත් බුදුහාමුදුරුවෝ කියන්නේ කොන්ෂස්නස් කියලා එකකුත් නැහැ. එතනිනුත් එළියට ගියාම තමයි අර මුකුත්ම දැක්ක බුදුහාමුදුරුවෝ දක්වලා තියෙන කොන්ෂස්නස් එක තමයි අර ඔය අර කියන අර මේ අස්මිමානයක් එක තියෙන කොන්ෂස්නස් එක නෙවෙයි බුදුහාමුදුරුවෝ කියන්නේ. බුදුහාමුදුරුවෝ කියන්නේ අස්මිමානය කියන එකක් නැති වෙනවා. ඒක නැති වුණාට පස්සේ ආයි අර යන එකක් නෙවෙයි. ඒක තමයි බුදුහාමුදුරුවෝ දේශනා කරනකොට අර කිව්වේ අර සොම්බි වගේ කියන්නේ නැත්නම් අර ගන්ධබ්බ ස්වභාවයේ ඉන්නවා කියන එකේදී බ්‍රහ්ම ලෝකයක් ගන්ධබ්බ ස්වභාවයට අයිති. මට දැනෙන විදිහට. හරි චින්තකයන්. මුලින්ම මේ කාරණා කීපයක් තියෙනවා. එක පළවෙනියෙන්ම අර TM ගැන කියපු එක ඒක 100%ක් එහෙම නෙවෙයි. දැන් TM වල ඇත්තටම වෙන ආත්මයක් ගැන පුනරුත්පත්තියක් ගැන කතා වෙන්නේ නැහැ. ඒගොල්ලෝ කියන්නේ මේ ඉන්න ජීවිතේම කොහොමද මේ Alternative තියෙන models challenges me. සර්කේ අපෝකේ පොඩ්ඩක්. හරි මේ තියෙන ජීවිතයෙන්ම උපරිම මේ ශක්තිය ලබා ගන්න කොහොමද කියන එක අර සිතුවිලි අයින් කරලා ඒක ඔය මේ පුනරුත්පත්තිය ගැන කියන කතාව නෙමෙයි ඒගොල්ලෝ කතා කරන්නේ වෙන තැනකට යන එක. අනිත් දෙක තමයි පළවෙනි එක අර මේ ඔය මෙයා කියන්නේ දැන් ඔය මැට තියෙන ලෝකේ තියෙන දේවල් වලින් අපි ඩ්‍රීම් හීන ලෝකයේ දේවල් මැවිලා අපිට ඒක ඇත්ත වශයෙන් පේනවා කියලා. දැන් ඕක තමයි මේ අර කහට බැඳෙනවා කියලා කියන්නේ. දැන් අර අපි කතා වුණේ දැන් මම කීප සැරයක් ඔය කිව්වේ අර දැන් අපිට එන අරමුණු වලින් මේ ලෝකයේ තියෙන භෞතික දේවල් වලින් නැත්නම් බාහිර දේවල් වලින් එන අරමුණු වලින් අපි හිතේ කහට ඇති වෙනවා. ඒ කහට ගුලිය අපේ ලෝකයේ හැටියට පේනවා මේ අර හීන ලෝකෙදී. දැන් මෙතෙන්ට සම්බන්ධ කරාම. එතකොට ඒක අපේ ලෝකය වෙනවා. ඉතින් ඒක තමයි මෙයා කියන්නේ දැන් පුනරුත්පත්තියක් ඒක පුනරුත්පත්තිය කියලා කියන්න පුළුවන්. මොකද අපි හිතපු එක නෙවෙයි. දැන් අපි අර යුද්ධ ගැන හිතලා ඇති කරගත්තු කහට අපි යුද්ධ පිටියේ ජීවත් වෙනවා අර මේ හීනේ දකින්නක. හීන ලෝකෙ ඉන්නක. ඉතින් එතකොට ඒක අපේ ඇත්ත ලෝකේ වෙනවා. දැන් ඕක පුනරුත්පත්තිය කියලා කෙනෙකුට කියන්න පුළුවන්. ඕක ඇත්තටම මම අහලා තියෙනවා. ඕක දැන් පුනරුත්පත්තිය කියලා අපි සාමාන්‍යයෙන් කියන්නේ මේ ශරීරය මැරිලා ආයෙ වෙන ශරීරයකට යන එකනේ. නමුත් සමහර දේශනාවල තියෙනවා මේ පුනරුත්පත්තිය ඇති වෙන්නේ හැම ක්ෂණයකම පුනරුත්පත්තිය ඇති වෙනවා කියන එක. ඒ කියන්නේ ඔන්න ඔය වගේ එකක් කියන එක තමයි මගේ අදහස. එච්චරද? හරි. දැන් එතනදී හොඳයි ඔය අර TM එකේ කතාව කියපු එක. ඒක ඇත්තටම මට පේන්නේ අර TM එක ඇත්තටම ඒගොල්ලෝ කරන්නේ අර මේ ධානය වඩලා ඒකෙන් අර දැන් ඒගොල්ලෝ අර පා වෙන්න පුළුවන් වෙන්න උඩට එන්න පුළුවන් වෙන්න. ඒ වගේ එකක් කරන තමයි ඒ වගේ එක්සර්සයිස් එක කරන්නේ. හරි. ඔය කියන එක හරියට හරි වගේ. මට තේරුණා දැන්. ඒකෙන් තමයි ඒගොල්ලෝ ඒක ප්‍රයෝජනයට ගන්නවා. ඊළඟට දැන් ඔය දෙවෙනියට කියපු එකත් හරි. ඒක දැන් මෙහෙම පුනරුත්පත්තිය තියෙන දැන් මෙයා මේක ගෙනාවේ එක්සැම්පල් එක. අන්න එතනයි මෙතන තියෙන පොයින්ට් එක. මෙයා මේක ගෙනාවේ අරකට ටිකක් ක්ලෝසස්ට් එක්සැම්පල් එක තමයි මේක කියලා කිව්වේ. ඒ ක්ලෝසස්ට් එක්සැම්පල් එක තමයි මේ පුනරුත්පත්තිය කියන එකට ක්ලෝසස්ට් එක්සැම්පල් එක තමයි මේක ගෙනල්ලා කිව්වේ. අර වගේ මේ ඒ අර කෙනල් තිබිච්ච එකක් ආපහු ඉපදෙනවා. ඒ කාට කියන එක තමයි අපි අර විඥානයේ එකතු වෙච්ච එකක් ආපහු අර නාම රූප හදාගෙන එළියට එනවා. එක තැන් වලට යන්න පුළුවන්. අර අනිත් තැන් වලට යන්න පුළුවන්. දැන් ඕක දැන් අපි සාමාන්‍ය අපේ හීනයක් විදිහට බලනකොට අපිට පේන්නේ එදාම වුණා වගේනේ. ඒ වුණාට එයා ඒක එක්සැම්පල් එකක් විදිහට රැකුවා මරුණට පස්සෙත් ඕක තමයි වෙන්නේ. අනිත් එක දැන් අර වගේ දැන් ඕන කෙනෙක් දැන් මෙහි සමහරලාට ඔය පුනරුත්පත්ති ගැන කතා කරන්නේ නැති ඔය හාමුදුරුවෝ කියන්නේ හැම මොහොතෙම අපි මෙරි ඉපදෙනවා කියන එකත් හරිනේ. එහෙනම් අපි හැම සිතිවිල්ලක් අරගෙන ඒකෙන් හදාගත්ත අපේ ඒ සංකල්ප වලින් හදාගත්ත ටික මැරිලා යනවා තව සංකල්ප ටිකක් ආවා. ඒතකොට ආයි ඉපදෙනවා. يعني හැමතිස්සෙම අපි මෙරි ඉපදෙනවා. ඒක තමයි ඉතින් ඇත්තටම
ඔය අර දුක කියන එකත් හේතු. ඒකත් හරියටම හරි. මේ කවුද මෙයාට මේ සෙනෙවියට තියෙන මොකද අහන්න හරි කියන්න හරි. එකතු කරන්න දෙයක් නැහැ. හරි. අපි රයිට්ලට අහමුටක් කරා. වෙලා ළඟට එනවා. හොඳයි. Sorry? It's an alternative model that I've never Well, it's an heard. alternative model. It's not a perfect model. No models are perfect, but it's one that is based on our experience and is consistent with our experience. At least it's consistent with our experience now. And also, we are using a hint. And the hint is the 3 states. And do you think it's just a coincidence that there happen to be 3 states? A waking state made out of objects, a waking state consisting of objects made out of matter, a dream state consisting of mind, and deep sleep consisting of just being, just consciousness. Is that just a coincidence? Let's see. Matter, mind, consciousness. We rehearse this every single day of our lives. There's such a clue there as to the nature of reality. It's a clue that we rehearse this death process every single day. Well, what I see you're doing is you're making deep sleep central and Yes. the waking state. Yes, exactly. I'm Less saying that important. deep sleep is the most real experience, and the waking state, it's not that the waking state is unreal. All experience is equally real, but it's the way thought conceptualizes the waking state to consist of objects made out of matter moving around in time and space. That is the least real. Right. So I'm completely turning experience upside down and basing it on our experience, which is that consciousness is primary. Right. So Mind is secondary, matter is tertiary. The conventional view is that matter is primary, mind is a byproduct of matter, secondary, and consciousness is a byproduct of mind, tertiary. So what you could say is that the belief in karma may actually create that particular reality, but that it's not a particularly wise belief to What I'm have. saying is that the theory of karma is not completely wrong. There's some intelligence to the karma, but the way it is presented normally makes a concession to the conventional dualistic point of view that matter is the biggest element of experience, Right. then mind, then consciousness. Right. So there is some truth at a relative level to karma, but the conventional way of thinking of it is simplistic and is dependent upon this Right. very childish view we have of experience. I If you get- turn the whole thing upside down and start with consciousness, inside which is the mind, inside which is matter, you can still think in terms of cause and effect. But it makes much more sense. It's much closer to our experience. And then you go to the hint of the 3 states of waking, dream, and you understand, I don't go out of the waking state into the dream state and then out of the dream state into deep sleep. I am always in deep sleep, which is not a state, and therefore we have to say it is actually beyond deep sleep, turiya, because it is no longer, it's not a state. But let's leave that for the moment. It's making pure consciousness the biggest element, which is represented by deep sleep. Mind takes place in consciousness. Matter takes place in mind. Thank you. I appreciate the effort you put into your answer. It's not something that is easy to describe, and it's a little challenging to. Yes, well, I appreciate you taking up the challenge. The normal idea of එයා කිව්වේ මේ කොච්චර වුණත් දැන් මෙයාගේ විස්තරේ මම කිව්වා මෙයාගේ විස්තරේ කියන්නේ දැකලා එයා කිව්වා අන්තිමටම අර මේ ඔය කොන්ෂස්නස් කියන එක ඒ ඔක්කොම ඉවරලා අයිනේ තියෙන්නේ නැතුව තියෙන්නේ. එයා මේ දැන් my experience කියලා එයා කියන්නේ එයා දැනුත් ඉන්නේ කොන්ෂස්නස් කියන එකනොත් පිට. නමුත් එයා දැන් කිව්වේ දැන් මේකෙන් හැදෙන්නේ මේ primarily හැදෙන්නේ මේක මෙහෙම අපි හිතනවා මේ
අපේ සිතිවිලි වලින් මේ ලෝකේ හදාගෙන තියෙනවා. ඉතින් කියලා මම මේ කිව්වා අර කර්මය ගැන කතා කරනකොට නම් අර ප්‍රශ්නේ අහපු කෙනා දැන් කියන්නේ නැතුවේ ආ කියන්නේ කර්මය කියන එක බොරු එකක් නේද කියන අර්ථය තමයි මම කියන්නේ නේද? කර්මය කියන එකේ සත්‍යතාවයක් තියෙනවා. ඒක අර දැන් අපි අර ඩුවැලිටි එහෙම නැත්නම් ඔය අර මේ සම්මුති සත්‍ය කියන පැත්තට ආවම ඒක යම්තර විදිහක සත්‍යයක්. ඒකට සම්මුති සත්‍ය කියලා කියන්නේ රියැලිටි එක. නමුත් ඒක ලීස්ට් රියැලිටි එක. ඒ කියන්නේ ඒක රියැලිටි එක උනාට ඒක අර හොඳ නියම ප්‍රයිම් ඇත්ත ස්වභාවය නෙවෙයි. ඒක ලීස්ට් කියලා එකකින් අදහස් කරේ මේ යන්තරමකින් ඒක හරි අර අපේ මනසට එකතු වෙලා මනසේ කරන සංකල්ප අනුව ඒක ලීස්ට් රියැලිටි එක තමයි ඒකට බුදුහාමුදුරු නම් දෙල් දෙන්නේ සම්මුති සත්‍ය කියලා. හැබැයි පරම සත්‍ය කියන එක ඔහොම නෙවෙයි. ඒක තුල තමයි මම ජීවත් වෙන්නේ කියන එක තමයි එයා කිව්වේ. ඒ කියන්නේ එයා කිව්වේ ඒක තුල ඉඳගෙනවට මේ ඔක්කොම පේන්නේ මේක. ඒ කියලා අන්තිමට මම කිව්වා දැන් මේ මම විස්තර කරපු එක විස්තර කරන්න හරි අමාරුයි. ඒක හරි චැලෙන්ජින්. මොකද මම විස්තර කරා කියලා. එතකොට අර කිව්වේ අර එයා තෑන්ක් කරේ ඔය ඒ ගත් එක ඒ චැලෙන්ජ් එක ගත් එකට තෑන්ක් යූ කියලා. මොකද ඇත්තටම මෙයාගේ මේ විස්තරේ මේ මට පෙනිච්ච හොඳම විස්තරයක් මේ කියන්නේ මේක හරියට ලේසියට ගන්න බෑ මේ. මෙයා මේ කියන එක මේ හොඳටම අපි රිලේට් කරන කෙනාට හරියට රිලේට් කරන්න පුළුවන්. මේක තමයි මේ කිව්වේ කියලා. නමුත් සාමාන්‍යයෙන් හරි අමාරුයි මේක ගන්න. අනිත් සමහර අමාරුයි මේක කියන්න. මම ඔය කිව්වේ අර එක්ස්පීරියන්ස් එක හැටියට මේක මෙහෙමයි වෙන්නේ කියන එක තමයි කිව්වේ. හොඳයි. අපි බලමු ෆයිනල් වර්ඩ්ස් දැන් අන්තිම වෙලට ළඟයි. මොකද චින්තක ඔයාම පටන් ගන්න ඉතින් මේක ඊට පස්සේ දෙමු. අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඉතින් එයා අන්තිමට ඒක තව ඉතින් වෙන විදිහකට පැහැදිලි කරා කට්ටියට තේරෙන විදිහට. ඉතින් අමුතු දෙයක් එකතු වුණේ නැහැ එතන. මම සම්පූර්ණයෙන් ඉතින් ඕක කියන්නේ ඕකත් එක්ක ඉන්නවා. ඒ කියන්නේ ඕක මේ කර්මයට අපේ ධර්මයට අනුගත වෙන විදිහම නෙවෙයි. නමුත් මේ ඕක අපේ අත්දැකීම් වල හැටියට බොහෝ සෙයින් වෙන්න පුළුවන් දේ තමයි ඔය. ඇත්තටම මම ඔය අර පුනරුත්පත්ති හැම මොහොතෙම සිද්ධ වෙනවා කියන එක දැන් ඒ කියන්නේ මට හිතෙනවා ඒක තමයි වෙන්නේ කියන එක. අපි ඔය මේ ශරීරයෙන් මිදිලා ගිහිල්ලා වෙන එකකට උපදින එක නෙවෙයි පුනරුත්පත්තිය. මොකද ඒ අරමුණු වලින් අපි හදාගන්න දේවල් වලින් අපි අලුත් ජීවිතයක් පටන් ගන්නවා. සමහර අරමුණු වලින් සමහර දේවල් වලින් ඒක තේරෙන්නේ නැහැ. ඒව බොහොම මයිල්ඩ් නිසා. ඒ කියන්නේ ඒක ඒ තරම් බලගතු නැති හින්දා. නමුත් මේ අපිටම ලොකු අනතුරක් නැත්තම් ලොකු තමන්ට කිට්ටු කෙනෙක්ගේ මරණයක් වුණාම ඇත්තටම අපි වෙන ජීවිතයකට යනවා වගේ දෙයක් වෙනවා. ඒ තරම් අපි වෙනස් වෙනවා. ඉතින් මං හිතනවා ඒක ගොඩක් ඒකේ ඇත්තක් තියෙනවා කියලා. හරියට. ඕක දැන් ඔය කියපු ටික මට පේන්නේ ඇත්තම අර බුදුහාමුදුරු කිව්වා අර චේතනාම්බික්කමේ කම්මම් වදාගෙන. ඒ කියන්නේ හැම මොහොතකම ඒ අපි කරන චේතනාව අර අපමයි ඔය කියන්නේ පපඤ්ඤ කරාන. මොකක් හරි පපඤ්ඤ කරාන. කොහොම සියුම් දෙයක් පපඤ්ඤ කරා ඒකෙන් අපි තව ජීවිතයක් පටන් ගන්නවා. ඒකෙන් ආයෙත් මැරෙනවා. ඒක නිසා තමයි අර බුදුහාමුදුරු කිව්වේ හැම මොහොතෙම ඒක වෙනස් වෙන ස්වභාවය කියන එක තමයි අපි හිතන්නේ මේක එහෙම නැහැ කියලා හිතලා තමයි අපි මේ ජීවිතය අල්ලගෙන යන්නේ. නමුත් ඇත්ත වශයෙන්ම අර වගේ හැම මොහොතෙම නෙවෙයි මම කියන්නේ හැම සංඥාවක් අල්ලගන්න හැම අවස්ථාවකදීම අපි අලුත් ලෝකයක් පටන් ගන්නවා. ඒක හරියට.